දැවෙන සිතට දහම් සිසිලා එදිනෙදා අභියෝග දහමින් දිනන්න අත්වැලා. තෙරුවන් සරණයි ඔබ හැම දෙනාටම. ජීවිතේ අපිට බොහෝ වෙලාවට අභියෝගවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අභියෝග, ගැටලු, බාධක, කම්කටොළු මේ දේවල් සාමාන්‍යයෙන් ජීවිතේ නිතර අපිට මුහුණ පාන්නට සිද්ධ වෙන කාරණාවක්. ඉතින් මේ අභියෝග මැද්දේ, ප්‍රශ්න මැද්දේ ඒවත් එක්කලා නොගැටෙන හිතක් හදාගන්නට නම් අපිට තියෙන රැකවරණයක්, අපිට තියෙන අනුගමනය කළ යුතු මාර්ගයක්. භාග්‍යතුන් වහන්සේගේ ධර්මය කියන්නේ මොනතරම් ප්‍රශ්නාවත්, මොනතරම් ජීවිතේට අභියෝගාවත්, ඒ අභියෝග ප්‍රශ්නේ මැද්දේ නොගැටී ජීවත් වෙන්නට අපිට මඟ කියා දෙන ධර්මයක්. ඉතින් මේ උතුම් දහමත් එක්ක ඔබ ජීවිතේ පරිස්සම් කරන්න, ඔබේ ජීවිතේට සැබෑම රැකවරණය ලබා දෙන්න තමයි අපි මේ විදිහට දසත මාධ්‍යජාලයේ විදිහට ඔබට දසතින්ම ලැබෙන ජීවිත වලට හානියක් කරගන්න ලැබෙන කාරණාවන් අත්මිදිලා ඔබේ ජීවිතය ලස්සන කරගන්න, සුන්දර කරගන්න හරි පාර කියලා දෙන්න දැවෙන සිතට දම් සිසිලක් වැඩසටහන නැගෙන අපි සතියන්ත සෙනසුරාදා දවසේ මේ විදිහට මේ සන්ධ්‍යා භාගයේ ඔබත් එක්කලා මුණ ගැහෙන්නේ. එතන අද දවසේදීත් අපි සූදානම් එලෙසින්ම දැවෙන සිතට දම් සිසිලක් ඔස්සේ ඔබේ ජීවිතය සුවපත් කරන්න. ඉතින් මේ කාර්යය වෙනුවෙන්, මේ කටයුතු වෙනුවෙන් බැති සිතින්ම බොහෝම කරුණාවෙන්, අනුකම්පාවෙන් යුක්තවම අද දවසේදීත් මැදිරියට වැඩම කරන්න යෙදුණා අපේ ගෞරවනීය මහා සංඝරත්නය. ඔබ දන්නවා අපේ වැඩසටහන දැන් ආරම්භයේ ඉඳන්ම පෝෂණය කරන්නේ මේ වැඩසටහන මෙරිවෙන් අපිට අනුශාසකත්වය ලබා දෙන්නේ අපේ කොළඹ ඔරුගොඩවත්ත ශ්‍රී සම්බුද්ධාලෝක විහාරයේ විහාරාධිපති, ඒ වගේම කොළඹ රාජසිංහ විද්‍යාලයේ ආචාර්ය, ගෞරව ශාස්ත්‍රවේදී, රාජකීය පඬිත අපේ හල්මිල්ල කුලමේ සුජාත ඥාන ගෞරවනීය ස්වාමින් වහන්සේ, අපේ ස්වාමින් වහන්සේ අද දවසේදී බොහොම ගෞරවයෙන් নমස්කාර පූර්වකව අද දවසේ වැඩසටහනට පිළිගන්නවා. ඉතින් අපේ ස්වාමින් වහන්සේත් එක්ක මේ සාකච්ඡාවේ අපි දවසින් දවස විශේෂ මාතෘකාවන් තෝරගන්නවනේ. ඔබ දන්නවා මේ කාරණාව ගැන. ඒ විතරක්මත් නෙමෙයි, අපි නිතරම කියන කාරණාවක් මේක ඔබේ වැඩසටහනක් කරගන්න පුළුවන්. අපි අර මුල්නුත් මතක් කරපු විදිහේ ප්‍රශ්න ගැටලු එක්ක ඔබ පීඩාවටපත් වෙලා නම් ඉන්නේ. ඔබේ හිතේ තියෙන මේ ප්‍රශ්න අපිට කියන්න. ඔබට කරන්න තියෙන දසත ලංකා නිවුස් Facebook පිටුවට ගිහිල්ලා ඔබට පුළුවන් පණිවිඩයක් යොමු කරන්න. ඒ ඔස්සේ ඔබට පුළුවන් ඔබට තියෙන ප්‍රශ්න අපිට කියන්න. අපි සූදානම් අද දවසේදී සජීවී මේ වැඩසටහන ඔස්සේ වගේම ඉදිරි වැඩසටහනකදී හෝ ඔබේ ප්‍රශ්නවලට උත්තරයක් ලබා දෙන්න. ඒ වගත් මේ වෙලාවේ අපි සිහිපත් කරමින් අද අපේ මාතෘකාව ඔබට කියන්නම්. ඒ තමයි දැන් අපිව නරඹන්නෙත් ඔබ සමාජ මාධ්‍ය ඔස්සේ. ඩිවයිස් එකක් එහෙම නැත්නම් ඔබ ජංගම දුරකථනයක්, එහෙම නැත්නම් පරිගණකයක් ඔස්සේ තමයි අපිව නරඹන්නේ. ඉතින් මේ අද අපේ මාතෘකාව බවට පත් වෙන්නේ තරුණ පිරිස සීමාවකින් තොරව අසීමාන්තිකව සමාජ මාධ්‍ය, දුරකථනයේ, එහෙම නැත්නම් පරිගණකයක බැඳිලා තමන්ගේ ජීවිතය විනාශ කරගන්නා පිරිස් ඉන්නවා. ඉතින් අන්නේ අසීමාන්තික භාවිතාව නිසා ජීවිතය ඇති කරගන්නට තිබෙන හානිකර තත්වයන්ගෙන් මිදලා කොහොමද මේක හරියට පාවිච්චි කරන්නේ, මේ තුලින් ඔබේ ජීවිතය දියුණුව කරා යන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව තමයි ඔබට ධාර්මික මඟ පෙන්වීමක් ලබා දෙන්න අපට අනුකම්පාවෙන් ස්වාමින් වහන්සේ වැඩම කළේ. ඉතින් අපේ ස්වාමින් වහන්සේ අවසරයි. අපි හිතුවා මුලින්ම ඔබ වහන්සේත් එක්ක මේ සාකච්ඡාවේදී කතා කරොත් හොඳයි කියලා අපේ ස්වාමින් වහන්සේ. දැන් මේ ජංගම දුරකථනය, එහෙම නැත්නම් මේ සමාජ මාධ්‍ය, නව මාධ්‍ය අපේ රටට ලැබිලා ලොකු කාලයක් ගත වුණේ නැහැනේ අපේ ස්වාමින් වහන්සේ. මේට ඉහත කාලය ගැන අපි මතක් කරද්දී සමහර විට නව මාධ්‍ය ඇතුළෙම, සමාජ මාධ්‍ය මේ Facebook ඇතුළෙම විටින් විට ෂෙයා වෙනවා අපේ හැමදෙරුනේ මේ හරි ලස්සන ඡායාරූප. ජංගම දුරකථන නැති ළමා කාලේ, ජංගම දුරකථන නැති තරුණ කාලේ මෙහිමයි කියලා අපි දකිනවා අපේ හැමදෙරෝනේ. අපි ඉතිහාසයට ගියොත් මේ ජංගම දුරකථනයෙන් ඈත් වෙලා, එහෙම නැත්නම් ජංගම දුරකථනයක්, නාම මාධ්‍යයක්, සමාජ මාධ්‍යයක් නොතිබුණු මේ යුගය මොන වගේ යුගයක් විදිහට ඔබ වහන්සේ දකින්නේ? ඒ කාලේ මිනිස්සුන්ගේ ජීවිත කොහොමද අපේ හැමදෙරෝනේ මේ වගේ හැන්දෑවක විවේක කාලයක ගත වුණේ අපේ ස්වාමීන් වහන්සේ අවසරයි.
ප්‍රවීණ මාධ්‍යවේදී ලක්ෂාන් මනුරංග මහත්මයා දසත ලංකා නිවුස් ඔස්සේ දැන් මේ ධර්ම සාකච්ඡාව නරඹන බාල මහලු තරුණ කොයි කාටත් වටිනා කියන ඇඟට හැඟීමක් දැනෙන මාතෘකාවක් අද තෝරගෙන තිබෙනවා. අතීතය සුන්දරයි කියලා අපි හැම වෙලාවකම කියනවා. එහෙම අපි ආවුදනේ. හැබැයි ඒ සුන්දර අතීතයේ මතම අපිට ජීවත් වෙන්න පුළුවන් කමක් නැහැ. එහෙමයි. එතකොට අතීතයේ දිහා බලලා වර්තමානයත් අනාගතයත් සකස් කර ගැනීම තමයි ප්‍රායෝගික කාරණාව. එහෙම අපි ආවුදනේ. එතකොට දැන් ඔය මේ ජංගම දුරකථනය කියන එක හරියටම කතා කරොත් ඒ ගැන කල්යාණ මිත්‍රයෙක් කරගන්න හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් පාප මිත්‍රයෙක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම අපි ආවුදනේ. මොකද අපේ සිංහල කියමනක් තියෙනවා ඕනවට වඩා ඕනම දෙයක් අවශ්‍ය නැහැ කියලා. එහෙමයි. ඒ වගේම තමයි ඕනවට වඩා යම් දෙයකට හුරු වීම තුළ එය භාවිතයේ වශයෙන්ම විස වෙන්න පුළුවන්. එහෙමයි. අද ගොඩාක් දෙනෙක් කතා කරන මාතෘකාවක් තමයි අතීතයේ බොහෝ සුන්දර අවස්ථා අපේ ජීවිතවල රැඳිලා තිබුණා. එහෙමයි. ඒ සුන්දර අවස්ථා ගත කරන්න අපි හැමෝටම විශාල කාලයක් අපේ ජීවිතවල ඉතුරු වෙලා තිබුණා. ඒකට හේතුව තමයි අතීතයේ තුල ජංගම දුරකථන අන්තර්ජාලය ඔය ටැබ් ලැප්ටොප් පරිගණක තිබුණේ නැහැ කියන එක. එහෙමයි. ඉතින් ඇත්තටම ඒ කතාවේ යම්කිසි සත්‍යතාවයක් තියෙනවා. මොකද ජංගම දුරකථන නැති කාලේ අම්මට තාත්තට දරුවොත් එක්කලා ගෙදර ආලින්දියේ ඉඳගෙන එදා දවස තුල වෙච්චි සුන්දර සිදුවීම් ගැන මතක ආවර්ජනයක් කරන්ඩ ගෙවල් වල කාලේ තිබුණා. ඇත්තටම අපි ආවුදනේ. ඉතින් උදේසන තාත්තා කුඹුරට හෝ රැකියාවට ගිහිල්ලා හැන්දෑවට ආවෙන් පස්සේ දරුවෝ පාසල් ගිහිල්ලා ඒ දවස ගත කරලා හැන්දෑවට එකතුනෙන් පස්සේ ගෙදර ආලින්දියේ ඉඳලා මේ දරුවොත් එක්කලා එදා දවස තුල සිදුවෙච්චි සිදුවීම් හරිම ආදරයෙන් අම්මලා තාත්තලා සාකච්ඡා කළා. එහෙමයි. ඉතින් ඒ තුල ඒ දරුවන් පිළිබඳව හොඳ ඇහුම්කන් දීමක් ඒ තුල තිබුණා. දරුවන් සහ දෙමව්පියන් අතර හොඳ ලෙන්ගතුකමක් ඒ තුලින් ගොඩ නැගුණා. වෙලාවකට හිතනවා කොච්චර තාක්ෂණයේ දියුණු වුණත් මේ ජංගම දුරකථනයේ අපිට කොච්චර අපේ ජීවිතයට අවශ්‍ය මෙවලමක් බවට පත් වුණත් මේ ජංගම දුරකථනය එදා ඒ ලෙන්ගතුකම අම්මා තාත්තත් එක්කලා තිබිච්ච බැඳීම අම්මා තාත්තලාත් එක්ක ඒ ගත කරපු කාලය ලක්ෂාන් මහත්මයා මේ ජංගම දුරකථන ඇවිදිලා හොරකම් කළාද කියලා වෙලාවකට හිතෙනවා. එහෙමයි අපි ආවුදනේ. මොකද මේ අම්මලා තාත්තලා අතීතයේ ගොඩාක් වෙලාවට දරුවන්ගේ කටයුතු ගැන හොයලා බැලුවේ ඔය සැන්දෑයාමේ. දරුවෝ දෙමව්පියන්ට තමන්ගේ සිතේ තියෙන දේවල් ඒ වගේම තමන්ට යම්කිසි කටයුත්තක් තියෙනවා නම් පීඩාවක් හෝ තමන්ගේ ආදරය සෙනෙහස මේ දේවල් ප්‍රකාශ වුණේ සන්ධ්‍යායාමේ. එහෙමයි. ඉතින් මේ සන්ධ්‍යායාමේ ගත කරන්න දෙමව්පියන්ට වගේම දරුවන්ට හොඳ කාලයක් තිබුණා. පැහැදිලිව අපි ආවුදනේ. ඉතින් දැන් ඒ සුන්දර කාලය ඇත්තටම මේ අන්තර්ජාලය විසින් හොරාගෙනද කියලා හිතෙනවා. මොකද ගොඩාක් දෙනෙක් දැන් නිතරම මේ ජංගම දුරකථනයේ තියාගෙන ඒකත් එක්කම ඉඳීම තුලින් මොකද වෙලා තියෙන්නේ? අර සුන්දර එම අවස්ථාව විඳින්න තියෙන අවස්ථාව නැති වෙනවා. ඒ කියන්නේ දැන් ලක්ෂාන් මහත්මයා ගොඩාක් අය ජංගම දුරකථනයක් අතේ තියාගත්තාම සුන්දර දසුණක් එම මොහොතේම තමන්ගේ ඇස් දෙකෙන් පියවි දසුණක් විදිහට නරඹන්න පුළුවන්කම තියෙද්දී ගොඩාක් දෙනෙක් අර ජංගම දුරකථනයේ කැමරාව ඔස්සේ තමයි මේ දර්ශනය විඳින්නේ දැන්. එහෙමයි.
එහෙම කරන්න ගියපුවාම ඒ වෙලාවේ තියෙන සුන්දරත්වය ඒ විදිහටම ඔහුට හෝ ඇයට විඳින්න තියෙන අවස්ථාව නැති වෙනවා. පැහැදිලිව අපේ ඉතින් දැන් අර නිරන්තරයෙන්ම මේ ජංගම දුරකථනය අතට ගන්නවා, මේක පරීක්ෂා කරනවා, ආයෙ තියෙනවා. ඉතින් ඒක තුලින් වෙන්නේ ගොඩාක් වෙලාවට අර තමන්ගේ ආදරය සෙනෙහස දැක්විය යුතු අයත් එක්කලා ඉන්න තියෙන කාලය ගොඩක්ම අඩුවීමක් කියලායි මට හිතෙන්නේ. මොකද දැන් ජංගම දුරකථනයේ ස්වභාවය තමයි ළඟ ඉන්න අයව ඈත් කරවනවා, ඈත ඉන්න අයව ලං කරනවා. එහෙමයි අපේ හැමදෙරෝනේ. දැන් අම්මා තාත්තා එක්ක සමහර වෙලාවට කතා කරන්න තියෙන වෙලාවෙදිත් සාලියේ ඉඳලම පුටුවක් උඩ ඉඳගෙන ඔබ ජංගම දුරකථනය ඔබ උබානම් ඉන්නේ. ජංගම දුරකථනයේ තියෙන තිරය පරීක්ෂා කරමින් නම් ඉන්නේ. සමහර විට අර අම්මගේ තාත්තගේ වචන ඒ විදිහටම ඔබට නැසෙනවා වෙන්න පුළුවන්. ඇත්ත. දරුවෙක් ඇවිල්ලා කතා කරනකොට ඔබ ඔබේ ජංගම දුරකථනයේ තිරය නම් පරීක්ෂා කර ඉන්නේ. සමහර විට ඔබේ දුව හෝ පුතා ඔබට යම් දෙයක් කියන්න ඇවිදිලා ඒක ඒ දරුවට ඔබට නිසි විදිහට sannivedanaya කරගන්න බැරි වෙනවා වෙන්න පුළුවන්. එහෙමයි. ඒ නිසා තමයි ලක්ෂාන් මහත්මයා අර අපි දැන් කතා කරන්නේ අපිට තිබිච්ච ළමා කාලය. අපේ තාත්තට අම්මට තිබිච්ච ළමා කාලය, ඒ සුන්දර කාලය දැන් දරුවන්ට දකින්න වෙන්නේ නැහැ. මේ තාක්ෂණික දියුණුවත් එක්කලා ඒ සුන්දරත්වයේ දැන් අපෙන් ගිලිහිලා ඒක අතීතයටම එකතු වෙලා කියලා අපි ඔය කතා කරන්නේ ඒකයි කියලා මට හිතෙන්නේ. එහෙමයි අපේ හැමදෙරෝනේ. ඉතින් මේ කතා කරන්නේ ඔබ ගැනමද කියලා සමහර විට ඔබට දැනෙන්න පුළුවන්. ඔබට හිතෙන්න පුළුවන් මේ මම ගැනද කියන්නේ. ඒ තරමට මේ ප්‍රශ්නය සංකීර්ණයි. තරමට මේ ප්‍රශ්නය බොහෝ දුරට ව්‍යාකූල තත්ත්වයකට ඇවිල්ලා තියෙන්නේ. හැමෝගෙම ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් අපි අපේ හැමදෙරෝනේ මේ දකින්න ඔය සමාජ මාධ්‍ය ඇතුළෙම ලස්සන පෝස්ට් දකින්නවනේ අපේ හැමදෙරෝනේ. ඒ කියන්නේ ලස්සන වදන් ජීවිතය හදාගන්න පාර කියලා දෙන ලස්සන වදන් ඔය සමාජ මාධ්‍ය නව මාධ්‍ය ඇතුලේ හොමාරු වෙනවා. මම දැක්ක අපේ හැමදෙරෝනේ තව ලස්සන එකක්. ඒ තමයි මේ ජංගම දුරකථනය ඔබේ එදිනෙදා භාවිතා කරපු උපකරණ කිහිපයක් ඔබට දුරස් කරා. ඒ තමයි ඔබ දැන් ජංගම දුරකථනය පාවිච්චි කරන නිසා හැමදාමත් පාවිච්චි කරපු ඔරලෝසුව ඔබ භාවිතා කරන්න බොහොම කලාතුරකින්. ඒ විතරක්මත් නෙමෙයි ඔබ වෙනද පාවිච්චි කරපු ගණන් එකතු කරගන්න පාවිච්චි කරපු කැල්කියුලේටරය ඔබ දැන් ඈඩ් කරලා. ඒ විතරක් නෙවෙයි තවත් අපි ස්ටොප් වොච් එක එහෙම නැත්නම් සමහරට දිගමරින්න පාවිච්චි කරන උපකරණ, අන්තර්ජාලය පාවිච්චි කරන්න යොදා ගන්න ලැප්ටොප්, පරිගණකය මේ වගේ උපකරණ බොහෝමයක් භාවිතයෙන් දුරස් කරලා. භාවිතය ඇත්තරම නැති තරම් සමහර උපකරණ. ඒ තරමට මේ උපකරණ එහෙම නැත්නම් මේ ඩිවයිස් අයින් කරාට ඔබේ සමීපතමින් මේ දුරකථනය නිසා අහිමි කරගන්න එපා කියන කාරණාව අපි දකින්නව නව මාධ්‍ය ඇතුළේම හොමාරු වෙනවා. ඉතින් ඕක හිතන්න ඕනේ කාරණාවක්. අපේ හැමදෙරෝනේ දැන් මේ ප්‍රශ්නේ ඇතරම ලොකු සමාජ ගැටලු, පෞල් ප්‍රශ්න ඇති කරන කාරණාවක් බවට පත් වෙලා. අපේ හැමදෙරෝනේ දැන් අපි අර මුලින් ඉඳන්ම කතා කරවතින් ළමා පරපුරට, පුංචි දරුවන්ට දුරකථනය, නව මාධ්‍ය මේ දේවල් භාවිතයත් එක්ක ඇති වෙලා තියෙන ප්‍රශ්න දිහා අපි මුලින් ඉඳලා බලාගෙන ආවොත් ඔබ වහන්සේ දකින්නේ කොහොමද? ලක්ෂාන් මහත්මයා මුළුතැන්ගේ තියෙන පිහිය අවශ්‍ය නම් ගෘහණියකට පාන් කපන්නත් පුළුවන්, එළවලුවක් කපා ගන්නත් පුළුවන්, පළතුරක් කපන්නත් පුළුවන්. එහෙමයි. ඔය මුළුතැන්ගේ තියෙන පිහියම ඕන්නම් මනෝව්‍යාධියකින් පෙළෙන යම්කිසි දාම ඝාතකයෙක්ට මුළුතැන්ගෙන් එළියට අරගෙන ඇවිදිලා එම පිහියම භාවිතා කරලා යම්කිසි පුජ්‍යලියෙක්ගේ ශාරීරික හිරිහැරයක් වෙන විදිහට භාවිතා කරන්නත් පුළුවන්කම තියෙනවා. එහෙමයි අපේ හැමදෙරෝනේ. අන්න ඒ වගේ තමයි මේ නව මාධ්‍ය අවකාශය කියන්නේ. ඒකට කැපෙනම අනුරූපිම භාණ්ඩය තමයි ජංගම දුරකථනය කියලා කියන්නේ. දැන් මේ අතේ ඇඟිලි තුඩු වලට මුළු ලෝකෙම ලං කරලා දීපු අපි හැමෝම ළඟ ගොඩාක් වෙලාවට තියෙන
දවසේ වැඩියෙන්ම භාවිතා කරන මෙවලම ජංගම දුරකථනයෙන්. එහෙමයි අපේ හාමුදුරුවෝ. ඇත්තටම ගිහි පැවිදි ભેදයක් නැහැ. නවමාධ්‍ය අවකාශයේ ඉන්න අපි හැමෝම මේ ස්මාර්ට් ඩිවයිස් ජංගම දුරකථනය භාවිතා කරනවා. එහෙමයි. ඇතුවත් බැරි නැතුවත් බැරි මෙවලමක් තමයි මේ ජංගම දුරකථනය කියන්නේ. ඇත්තටම භාවිතය පිළිබඳව නොදන්නා අයට. පැහැදිලිව අපේ හාමුදුරුවෝ. ඒකෙන් මම අදහස් කරන්නේ ලක්ෂාන් මහත්මයා අර මුලින්ම මම මතක් කළා වගේ පුජ්‍යලයාගෙන් පුජ්‍යලයාට ඒ පුජ්‍යලයාගේ තියෙන අවබෝධයත් එක්කලා තමයි භාවිතය වෙනස් වෙන්නේ. එහෙමයි. දැන් නිදර්ශනයක් කියනවා නම් පුංචි දරුවෙක්ට සාමාන්‍යයෙන් අවුරුදු 10 12ක ඉන්න දරුවෙක්ට මේ අන්තර්ජාලයත් එක්කලා ස්මාර්ට් ජංගම දුරකථනයක් ලැබුණොත් එම දරුවව යම්කිසි විදිහකින් අම්මා තාත්තා පරීක්ෂාවකින් තොරව ඒ දරුවා හිතූ මනාපෙට ජංගම දුරකථනය හරහා අන්තර්ජාලය නවමාධ්‍ය අවකාශය තුල සැරිසරනවා නම් සමහර විට එම දරුවා Tamanටම අනර්ථයක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙමයි අපේ හාමුදුරුවෝ. දැන් ඒ නිසා අපි මේ භාවිතය පිළිබඳව තමයි අවබෝධයෙන් කටයුතු කරන්න ඕන. මොකද ලක්ෂාන් මහත්මයා දැන් ජංගම දුරකථනය අන්තර්ජාලය නවමාධ්‍ය අවකාශය භාවිතා කරන්න එපා කියන එක ප්‍රායෝගික නැහැ. ඇත්තටම අපේ හාමුදුරුවෝ. මොකද දැන් ඇත්තටම මේ ධර්ම සාකච්ඡාව වුණත් නවමාධ්‍ය අවකාශය තුල ඔබ නරඹන්නේ මේ ජංගම දුරකථනය හරහා වෙන්න පුළුවන්. පැහැදිලිවම. ඉතින් ඇත්තටම අපිට කියන්න බෑ කිව යුතු නැත මේ නවමාධ්‍ය අවකාශය භාවිතා කරන්න එපා, මේ තාක්ෂණික මෙවලම් භාවිතා කරන්න එපා, ජංගම දුරකථනය භාවිතා කරන්න එපා කියන එක නෙවෙයි කිව යුත්තේ. එහෙමයි. දරුවන්ට හෝ තරුණ පරම්පරාවට වැඩිහිටි මේ සමස්තයටම අපි කියලා දිය යුතු වන්නේ මේකේ භාවිතය පිළිබඳව. ඒ භාවිතයේ තියෙන ගුණාත්මක භාවය අඩු වැඩි වශයෙන් තේරුම් කරලා දුන්නොත් දරුවන්ට විශේෂයෙන් මේකේ තියෙන හොඳ පැත්ත, මේකෙන් වෙන අනර්ථය, නරක පැත්ත තේරුම් කරලා දෙනවා නම් ඒ භාවිතය හරහා ඒ දරුවන් මේ තුලින් ජංගම දුරකථනයෙන් හොඳ කල්යාණ මිත්‍රයෙක් හොයා ගන්නවා. එහෙමයි. මොකද දැන් ජංගම දුරකථනය කියලා කියන්නේ අර මම මුලිනුත් කිව්වා වගේ එක පැත්තකින් භාවිතය අවභාවිතයක් වුණොත් නරක පැත්තට භාවිතා කළොත් ඒක පාප මිත්‍රයෙක් වගේ. ඇත්ත අපේ හාමුදුරුවෝ. හොඳ පැත්තට භාවිතා කළොත් ඒක කල්යාණ මිත්‍රයෙක් වගේ. දැන් මේක හොඳට තේරෙන්න මම පුංචි උදාහරණයක් කියන්නම්. දංකොටුව පැත්තේ අවුරුදු 16ක පාසල් යන වියේ තරුණියක්. එහෙමයි. ඇයට මේ නව මාධ්‍ය අවකාශයේ සැරිසරන්න ස්මාර්ට් ජංගම දුරකථනයක් තිබිලා තියෙනවා. ඇය නන්නා දුනන පුජ්‍යලයක් එක්කලා මේ නව මාධ්‍ය අවකාශයේ chat කරලා තියෙනවා. මේ අවුරුදු 16ක ගැහැල් ළමයෙක්. ඉතින් කොහොම හරි ඇය හඳුනාගත්ත පුජ්‍යලයත් එක්කලා ඇය තමන්ගේ ශරීරේ නොපෙන්විය යුතු අවයවයන් එහෙම නැත්නම් ඔය ඡායා රූප වීඩියෝ දර්ශන හුවමාරු කරගෙන තියෙනවා. එහෙමයි. අන්තිමට බලනකොට මේ තරුණියත් සමග මේ කතා කරලා තියෙන්නේ sannivedanaya කරගෙන තියෙන්නේ තරුණයෙක් නෙවෙයි අවුරුදු 60ක විතර මිනිස්සෙක්. ඉතින් මේ මිනිස්සයා මොකද කරලා තියෙන්නේ? එම ඡායා රූප ඔය නිර්වත් දර්ශන ඇතුළත් වෙන අන්තර්ජාලයකට මේවා යවලා තියෙනවා. එහෙමයි. කොහොම හරි මේක සමාජගත වුණෙන් පස්සේ ඒ දෙමව්පියන්ටත් ආරංචි වෙලා අන්තිමට ලක්ෂාන් මහත්මයා ඒ අවභාවිතයත් එක්කලා සිදුවෙච්ච නරකම දේ තමයි එම දියණිය තමන්ගේ ජීවිතය හානි කරගෙන තිබුණා. සියදිවි හානි කරගෙන තිබුණා එම නිර්වත් ඡායා රූප දර්ශන සමාජගත වුණෙන් පස්සේ. එහෙමයි. ඉතින් ඒකයි මම මේ මුලින් ඉඳලම කියන්න උත්සාහ කරන්නේ නවමාධ්‍ය අවකාශය කියන එක අන්තර්ජාලය ජංගම දුරකථනය කියන එක නරක නැහැ. හැබැයි ඒක භාවිතා කරන පුජ්‍යලයාගේ දැනුම මට්ටම අනුව තමයි ඒක තීරණය වෙන්නේ. එහෙමයි අපේ හම්බ. ඒ භාවිතේ වැරද්දයි එතන තියෙන්නේ. දැන් ඒ දියණිය උනත් තේරුම් අරගෙන ඒ ජංගම දුරකථනය නවමාධ්‍ය අවකාශයේ අන්තර්ජාලය පාවිච්චි කළා නම්
ඇයට එවැනි හානියක් වෙන්නේ නැහැ. ඇත්ත. ඒ නිසා අපේ දියණියවරු විශේෂයෙන්ම දියණියවරු කල්පනා කරන්න ඕන ජංගම දුරකථන භාවිතා කරනකොට නවමාධ්‍ය අවකාශය පාවිච්චි කරනකොට අන්තර්ජාලයේ සැරිසරනකොට මේ නන්නාඳුනන පුජ්‍යලයොත් එක්කලා තමන්ගේ ඡායාරූප වීඩියෝ දර්ශන මේවා බෙදා ගන්නම එපා. මේවා කාටවත් යවන්නම එපා. මොකද විශාල වශයෙන් ගැටලු ඇති වෙලා තියෙනවා ඒ தත්ත්වයන් හරහා. අනිත් එක දැන් තරුණ තරුණියන්ගේ තියෙන මට මේක මේ වචනින්ම කියන්න වෙන ලක්ෂණ මේ මෝඩම දෙයක් තමයි. එහෙම අපේ. මෝඩම දෙයක් තමයි මේ තමන් සමහර විට ආදරය කරන පුජ්‍යලයත් එක්කලා හරි තමන් හඳුනා ගන්නා වූ පුජ්‍යලයොත් එක්කලා මේ නිර්වත් ඡායාරූප නිර්වත් දර්ශන මේ හෝමාරු කර ගන්නවා. එහෙමයි. අන්තිමට මොකද වෙන්නේ? ඔය නිර්වත් ඡායාරූප නිර්වත් දර්ශන තියෙන අන්තර්ජාල වලට මේවා පටිගත වෙනවා. මේවා උඩුගත කරනවා. ඒ හරහා ඒ තරුණියන් හෝ තරුණයෝ ඊට පස්සේ පුදුම විදිහට අපහසුතාවයටපත් වෙනවා. එහෙමයි. අන්තිමට කියන්න වෙන්නේ අපේ හැමදෙරේ මේක AI වලින් හැදුවා කියලා. ඕ ඉතින් ඒ නිසාම තමයි මම මේ කියාගෙන යන්නේ මේක භාවිතය සහ භාවිතා කරන පුජ්‍යලයාගේ දැනුම මට්ටම ඔහුගේ හෝ ඇයගේ ආකල්පමය වශයෙන් වෙන ඝනදිනුව මත තමයි මේක වෙන්නේ. එහෙමයි. අනිත් එක දැන් ජංගම දුරකථනය හරහා කල්යාණ මිත්‍රයෝ ගොඩනගා ගන්න පුළුවන් කියලාත් මම කිව්වා. මොකද දැන් අපිත් දකිනවා සමහර වෙලාවට සමහර තරුණියන්ම අද මගේ මාලය උකස් කරලා මේ කිරි එළදෙන මැරෙන්න යනකොට මම බේරගත්තා. ඒ වගේ අර හරි ලස්සන පින්කම් මේ ජංගම දුරකථනය හරහා සමූහ වශයෙන් ගොඩනගාගෙන එහෙමයි. ඒ සමූහයන්ත් එක්කලා හරි ලස්සන පින්කම් කරනවා. පැහැදිලිව අපේ. ගෙවල් හදනවා. එතනින් ගියපුවාම සමාජ සත්කාර නැති බැරි දරුවන්ට නැති බැරි දෙමව්පියන්ට උපස්ථාන කරනවා. එතනින් ගියපුවාම වෙහෙර විහාර ඉදි කරන්නට ඩොනේෂන් ආධාර ලබා දෙනවා. දැන් ඔය සඳගිරි මහා සෑය කියලා අර හන්තානේ ස්වාමීන් වහන්සේ ගොඩනගලා තියෙන සඳගිරි සෑය. එහෙමයි අපේ. උන්වහන්සේම සඳහන් කරනවා ඒ සියලුම ආධාරයන් ඒ සඳගිරි සෑය ගොඩනගන්නට සියලුම ලැබිච්ච ආධාරයන් මේ නවමාධ්‍ය අවකාශය තුල එහෙමයි. සමාජ මාධ්‍යයෙන් තුල සමාජ මාධ්‍යයෙන් හඳුනාගත් අයගෙන් තමයි මේ දේවල් ලැබුණේ කියලා. ඇත්ත අපේ. ඉතින් එතකොට ඒ වගේ පින්කම් කරන්නත් මේ ජංගම දුරකථනයේ කල්යාණ මිත්‍රේ මේ අන්තර්ජාලයේ කල්යාණ මිත්‍රේ. ඉතින් ඒකයි පින්වත් දරුවන්ට අපි මේ වෙලාවේදී මතක් කරන්නේ. ඔබේ භාවිතය පිළිබඳව ඔබ දැනුවත් වෙන්න. මොකද දැන් ලක්ෂාන් මහත්මයා ගමටම වහින වැස්සකදී අපිට මුළු ගමම නොතෙමෙන්න තියන්න පුළුවන් කමක් නැහැ. හැබැයි අපි කරන්න ඕනේ මොකද්ද? ගමටම වහිනවා නම් අපි කුඩයක් ඉහළගෙන ගියොත් අපිට කුඩයෙන් අර වැස්ස ආවරණය කරගන්න පුළුවන්කම තියෙනවා. යන්න පුළුවන් අපේ හැමදෙරේ. ඒ වගේ තමයි අපිට සමහර අවස්ථාවල සිද්ධ වෙන හැම නරක වැඩක්ම හැම වැරද්දක්ම නීතියට පිටින් වෙන දේවල් සමහර විට ඒවා අපිට වළක්වන්න බෑ. හැබැයි අපිට පුළුවන්කම තියෙනවා අපි මේ දේවල් පිළිබඳව දැනුවත් වෙලා අවබෝධයෙන් කටයුතු කිරීම තුළින් එම අවස්ථා මගහැරව ගන්න. එහෙමයි. ඒ නිසා විශේෂයෙන්ම තරුණ දියණිවරු තරුණ දරුවන් මේ ධර්ම සාකච්ඡාවෙන් කියවෙන මේ කරුණු හිතට අරගෙන බොහෝ වෙලාවට පුළුවන්කම තියෙන්න ඕන මෙවැනි අනතුරුදායි Tamanට අනර්ථයක් වෙන සිදුවීම් වලින් මගහැරලා මේ භාවිතය පිළිබඳව දැනුවත් වෙන්න. එහෙමයි අපේ හැමදෙරේ. දැන් මේ කාරණාව පිළිබඳව අපේ හැමදෙරේ මේ මනෝවිද්‍යාඥයින් එහෙම නැත්නම් මනෝ විශේෂඥයින් මේ කාරණාව පිළිබඳව අදහස් දක්වලා තියෙනවා. විශේෂයෙන්ම මේ නවමාධ්‍ය ඇතුලේ හෝමාරු වන තොරතුරු ඇත්තරම අපේ හැමදෙරේ මේ අපේ මනසට අත්‍යවශ්‍ය දේවල් නෙමෙයි. අපිට දැනගැනීමට අවශ්‍ය අපේ එදිනදා ජීවිතයට අවශ්‍යම කාරණා නෙමෙයි. අපි මේ ජීවිතයට එකතු කරගන්න කියන දේ අපිටත් පැහැදිලි ඒක ලෝකේ කතා වෙන දෙයක් අවදයි අපේ හැමදෙරේ. ඒ කියන්නේ මේ හැම දෙයක්ම මේ උඩ පහළ යද්දි නවමාධ්‍ය පිටු ඇතුලේ අපි දකින්නේ ඇත්තරම මේ හැම දෙයක්ම අවශ්‍ය දේවල් නෙවෙයිනේ අපේ හැමදෙරේ. නමුත් අපි කාගේ හරි අනවශ්‍ය දේවල් ටිකක් අනවශ්‍ය දත්ත ටිකක් අපේ ඔළුවට දාගෙන අපේ හැමදෙරේ අපි ඒක නිසාම සමහරට පීඩා විඳිනවා. අපි ඒව නිසාම අපි අනවශ්‍ය කරදරයක් ජීවිතයට එකතු කරගන්නවා. ඇතරම අපි හැමදෙරේ මේ තවත් පැත්තකින් ඔබ වහන්සේ මතක් කරා වගේ සමහර විට මේක මේ ඇත්තද බොරුද
ඒ පිළිබඳ සොයා බැලීමකුත් නැහැ. ඉහළින්ම විශ්වාස කරනවා සමහර විට මේ අසත්‍යයක් කියලා. ඒක ගැඹුරින් හිතන කෙනෙක්ට ඒක පොඩ්ඩක් පුළුල් අර්ථයෙන් බලන කෙනෙක්ට පැහැදිලිව පේනවා. නමුත් ඒක තීරුම් ගැනීමට පවා මනසට ඉඩක් නැහැ මේ සමාජ මාධ්‍ය තුළ ගොදුරක් වෙච්ච පිරිසක. මානවයාගේ ඉතිහාසයේ ඉඳලම මිනිස්සු හරි පුදුම විදිහට අනුන්ගේ දේවල් දකින්න, එහෙමයි. අනුන්ගේ දේවල් අහන්න කැමති වෙලා තියෙනවා. ඇත්තම. දැන් ඔය ඒකනේ ඔය අතීතයේ ගම ගැන අපි කොච්චර සුන්දර දේවල් කතා කළත් හරි අසුන්දර සහ නොවිය යුතු දේවලුත් ඒ අතර තිබිලා තියෙනවා. එහෙමයි. දැන් ඔය ලිඳ ළඟ සංගමය කියලා කියන්නේ. ලිඳ ළඟ සංගමයේදී ගමේ ඉන්න සමහර කාන්තාවන් නැවිදිලා අනුන්ගේ ඕපදූප කතා කරලා තියෙනවා. එහෙමයි. එතකොට දැන් ඔය සමාජ මාධ්‍ය කියලා කියන්නේ එක්තරා ආකාරයකින් අනුන්ගේ ඕපදූප කතා කරන, බැලෙන, ඇහුම්කන් දෙන තැනක් තමයි. එහෙමයි අපේ ආමතුරු. ඒ නිසා තමයි හැම වෙලාවකම අර මානවයාගේ ස්වභාවය, මනෝභාවයන් සකස් වෙලා තියෙන අනුන් පිළිබඳව හොයන්න. එහෙමයි. තමන් ගැන වඩා, තමන් ගැන හොයනවට වඩා අනුන් ගැන හොයන්න තමයි අපි සූදානම්. ඕපදූප හොයන්න. ඔව්, අනුන්ගේ තොරතුරු, එයා කොහොමද කරේ, එයා කොහොමද කන්නේ බොන්නේ, එයා කොහොමද යන්නේ. ඉතින් ඒවා ගැන හොයන්න තමයි ගොඩාක් වෙලාවට නවමාධ්‍ය අවකාශයේ සැරිසරන්නේ. එහෙමයි අපේ ආමතුරු. ඉතින් ඒවා ඇත්තටම අර අර්ථ ශූන්‍යයි. අර්ථවත් දේවල් නෙමෙයි. ගොඩාක් වෙලාවට දැන් සමාජ මාධ්‍ය තුල ඔබ හිතන්න ලක්ෂාන් මහත්මයා ධර්ම දේශනාවක් දාලා තියෙනවා. ධර්ම දේශනාවක් ෂෙයා කරලා තිබ්බහම ඕකෙන් කීයෙන් කී දෙනාද ඕකට අර ලයික් කරනවා කියලා කියන්නේ, මනාපය පළ කරනවා කියලා කියන්නේ. ඕක බෙදාගන්නේ කීයෙන් කී දෙනාද? එහෙමයි. අනේ හොඳයි තෙරුවන් සරණයි කියලා කමෙන්ට් එකක් දාන්නේ කීයෙන් කී දෙනාද? හැබැයි ඔබ හිතන්න ලක්ෂාන් මහත්මයා ටිකක් අර නිර්වත ප්‍රදර්ශනය කරන ශරීරයේ වැසිය යුතු අංගත් වැඩිපුර ඇරලා පෙන්වන කොහේ හරි ඉන්න තරුණියක් ඡායාරූපයක් දානවා. අනේ බලන්නකෝ අද මගේ අත ඌයියා වුණා. මොකද වෙන්නේ? ෂෙයාර්ස් තියෙයි 5000ක් විතර. කමෙන්ට්ස් තියෙනවා 10000ක් විතර. ලයික් තියෙනවා 7-8000ක්. අන්න ඒක තමයි අද තියෙන ගැටලුව. ඒ කියන්නේ මේ නවමාධ්‍ය අවකාශය තුල හොඳ දෙයට වඩා නරකට තමයි තැන තියෙන්නේ. එහෙමයි. ඒ වගේම තමයි අර නවමාධ්‍ය අවකාශයේ සමාජ මාධ්‍ය අන්තර්ජාලය තුල යහපත් දේවල්ම බෙදා ගන්නවා නම් කිසිම ගැටලුවක් නැහැ. එහෙමයි අපේ ආමතුරු. හැබැයි අර අපි කියනවනේ අර පැණි රසයට ගිජු කුහුඹි වගේ වැඩිපුරම මේ කාමයට තමයි සමාජ මාධ්‍යයේ තැන තියෙන්නේ. එහෙමයි අපේ ආමතුරු. අතරින් පතර භාවිතයේ පිළිබඳව දැනුමක් තියෙන බුද්ධිමත් තරුණ තරුණියන් අනිවාර්යයෙන්ම සමාජයේ ඉන්නවා. වැඩිහිටියෝ ඉන්නවා. ඉතින් එවැනි පිරිසක් අර උඩුගම් බලා පීනන්න උත්සාහ කරනවා සමාජ මාධ්‍යයේ. එහෙමයි අපේ ආමතුරු. ඒ අය නිරන්තරයෙන් ධර්ම දේශනා, ධර්ම සාකච්ඡා, දහම් ගැටලු සමූහ වශයෙන් එකතු වෙලා මේ අය ඒ සමූහ තුල එවැනි ධර්ම සාකච්ඡාවන්, හොඳ දේවල්, අර මම මුලින් කිව්වා වගේ පින්කම් පිළිබඳව, අබේදාන වැඩසටහන් මේවා ගැන කතා කරනවා. එහෙමයි. හැබැයි අති බහුතරයක් නවමාධ්‍ය අවකාශය, සමාජ මාධ්‍ය අවකාශය භාවිතා කරන්නේ කාමයට බරව, රාගයට බරව. දැන් ලක්ෂාන් මහත්මයා හිතන්න ඔය සමාජ මාධ්‍ය භාවිතා කරනවා නම් පුදුමාකාර විදිහට මිනිස්සෙගේ රාගය වැඩි වෙනවා. එහෙමයි අපේ ආමතුරු. ඇයි රාගික දර්ශන ඕන තරම් මේ නවමාධ්‍ය අවකාශය තුල දෛනිකව ෂෙයා වෙනවා. ඇත්තයි. දෛනිකව ෂෙයා වෙනවා. ඊට පස්සේ ද්වේෂය වැඩි වෙන, ද්වේෂය කියන්නේ තරහව වැඩි වෙන දර්ශන ඕන තරම් මේ සමාජ මාධ්‍ය තුල ෂෙයා වෙනවා. එහෙමයි. මෝහය වැඩි කරන අර පොරු දේවල් කියලා කිව්වේ මෝඩ දේවල්, මෝහය වැඩි කරන, පුජ්‍යලේක මුලාවටපත් කරන පුදුම දේවල් මේ නවමාධ්‍ය අවකාශය තුල සැරිසරනවා නිරන්තරයෙන්ම දෛනිකව. ඉතින් ඒ නිසා දැන් අර ඔබතුමා කිව්වා වගේ මේක ඇත්තද මේක බොරුද කියලාවත් කෙනෙක් සමහර වෙලාවට දන්නේ නැහැ. ඒක බෙදා ගන්නවා. දැන් සමහර තොරතුරු තියෙනවා 2020 තමයි ඒ දරුවා නැති වෙලා තියෙන්නේ.
එහෙමයි අපේ හාමුදුරුවනේ. 2020 දී තමයි මේ පෝස්ට් එක දාන්නේ මේ අසවල් දරුවා අතුරුදහන් වී ඇත හොයලා දෙන්න කියලා. හැබැයි කෙනෙක් ඕක සෙයා කරන්නේ 2025 දී. එහෙමයි. බලන්න ඔහුගේ හෝ ඇයගේ මානසික මට්ටම. දැන් 2020 නැති වෙච්ච අතුරුදහන් වෙච්ච දරුවා ගැන ඒ පෝස්ට් එක 2025 දී සෙයා කරනවා දිනේවත් වර්ෂේවත් බලන්නේ නැතුව. ඒ තරම් කලබලයි. ඒ තරම්ම කලබලකාරී. ඒ තරම්ම අර මුලාවටපත් වෙලා ඇත්තද බොරුද කියලා කිසිම වග විභාගයක් නැහැ. අර කුණු රසයටම මිනිස්සු පුරුදු වෙලා. ඉතින් ඇත්තටම ලක්ෂාන් මහත්මයා මෙන්න මේ භාවිතේ තමයි නතර කරන්න ඕන. එහෙමයි. ඒ කියන්නේ දැන් නව මාධ්‍ය අවකාශය කියන දේ තුල අපිට පුදුම විදිහට අපේ ජීවිතය ප්‍රගමනය කරා යොමු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ දැන් ලක්ෂාන් මහත්මයා ඉස්සර අපිට බණ ටිකක් අහන්න නම් විහාරස්ථානයකට යන්නම අවශ්‍ය වුණා. එහෙමයි. එහෙම නැත්නම් ගුවන් විදුලියක් සුසර කරන්න අවශ්‍ය වුණා. සතියකට එක දවසයි එක්කුණා අපේ හාමුදුරුවනේ. එතනින් ගියපුවාම රූපවාහිනියක් ළඟින් වාඩි වෙන්න උනා. දැන් එහෙම නැහැ. දැන් ඔබේ ළඟ ජංගම දුරකථනයේ තියෙන ඇඟිලි තුඩු වගින් ත්‍රිපිටකයේ තියෙන ඕනම සූත්‍රයක් පරීක්ෂා කිරීමේ හැකියාව තියෙනවා. එහෙමයි. ත්‍රිපිටකයේ විතරක් නෙවෙයි අටුවා ටීකා ටිප්පණි පවා. එතනින් ගියපුවාම ඕනෑම ධර්ම සාකච්ඡාවක් අපිට නැරඹීමේ හැකියාව තියෙනවා. නැවත නැවත බලන්න පුළුවන්. ඊටාම වටිනා කියන ස්වාමින් වහන්සේලාගේ දේශනා ඇතුළත් දේශනයක්. ගිහි විද්වතුන්ගේ දේශනාවන්. එහෙමයි. ඉතින් ඒ වගේ අර පුදුම විදිහේ පහසුවක් අපිට අපේ ආලින්දයට අපේ ඇඟිලි තුඩු වලටම මුළු ලෝකෙම ගෙනත් දීලා තියෙනවා. ඇත්ත අපේ හාමුදුරුවනේ. ඒ කියන්නේ විශ්වකෝෂයක් වගේ ධර්ම අපිට එක මොහොතකින් එක සැනයකින් අපිට පුළුවන් හොයාගන්න. අන්තර්ජාලය හරහා ජංගම දුරකථන හරහා ඒ මුළු විශ්වයම අපේ දෝතට අපිට ගෙනත් දෙනකොට මේ භාවිතයක් පිළිබඳව නොදන්නා 14ක් පිරිස නිසා අපි ලෝකයා ඉදිරියේ ඇත්තටම ලැජ්ජාවටපත් වෙනවා. එහෙමයි. ලක්ෂාන් මහත්මයා පහුගිය කාලේ සංගණනයක් කරලා තිබුණා ලෝකේ වැඩිම රටවල් මේ ඔය ලිංගික දර්ශන අසභ්‍ය දර්ශන නරඹන්නේ කොහෙද කියලා. එහෙමයි. එතකොට ඒ දර්ශන නරඹන රටවල් අතර අපේ රටටත් ලොකු ප්‍රමුඛතාවයක් දීලා තිබුණා. එහෙමයි. ප්‍රමුඛ ස්ථානයක් ලැබිලා තිබුණා. ඒ වගේම තමයි අපේ ලංකාවෙන් වැඩිම මේ අසභ්‍ය දර්ශන බලන නගරය හොයලා තිබුණා. මං හිතන්නේ හෝමාගම තමයි ඒකට තේරිලා තිබුණේ. එහෙමයි අපේ හාමුදුරුවනේ. ඉතින් දැන් හෝමාගම ඉඳලා මේ සාකච්ඡාව බලන කෙනෙක් මං ගැන අමනාපයටපත් වෙන්න එපා. මේ සංගණනයක් ගැන මම කිව්වේ. ඉතින් ඇත්තටම දැන් ඒක තමයි අපේ තියෙන වැරද්ද. දැන් අර වගේ ත්‍රිපිටකයේ තියෙනවා. එතනින් ගියපුවාම බයිබලයේ තියෙනවා. අල් කුරානයේ තියෙනවා මේ අන්තර්ජාලය තුල. ඒ කිසිදු හොඳ දෙයක් පරීක්ෂා නොකොට අර වගේ අසභ්‍ය දර්ශන වගේ ප්‍රාථමික මට්ටමේ දේවල් නම් අපි අපේ මේ ජංගම දුරකථන හරහා අපි නරඹන්නේ. එතකොට ජංගම දුරකථනයේ වැරද්දක්වත් අන්තර්ජාලයේ වැරද්දක්වත් නෙවෙයි තියෙන්නේ පුජ්‍යලයාගේ වැරද්ද. එහෙමයි අපේ. තෝරා ගැනීම වැරද්ද. ඉතින් ඒ නිසා අපි දරුවන්ට කියලා දෙන්න ඕන අපේ සමාජයේ ජීවත් වෙන මිනිස්සුන්ට අපි කියලා දෙන්න ඕන මේ අලුත් තාක්ෂණික මෙවලම් පාවිච්චි නොකර ඉන්න කියන එක නෙවෙයි. මේවා පාවිච්චි කරන්න. හැබැයි පාවිච්චි කරනකොට පාවිච්චි කරන්න හොඳ දේවල් වලට. එහෙමයි අපේ හාමුදුරුවනේ. ඒකයි අපි කියලා දෙන්න ඕන. පැහැදිලිව අපේ හාමුදුරුවනේ. මේ දවස්වල අපි දකින්නවා නව මාධ්‍ය පාවිච්චි කරද්දී නිතර අපේ හාමුදුරුවනේ කෘත්‍රිම බුද්ධියෙන් එහෙම නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් භාවිතා කරලා නිර්මාණය කරන වීඩියෝ දර්ශන. අපේ හාමුදුරුවනේ මේ වීඩියෝ වල කැප්ෂන් එක තියෙන්නෙම AI තාක්ෂණය හම්බුනේ වැරදි රටට කියලා. AI තාක්ෂණය හම්බුනේ වැරදි රටට කියලා. මොකද ඒ තරමටම වැඩකට නැති විහිළු සපේන මෝහයේ අවස්සන කාරණා නැත්නම් රාගයේ අවස්සන කාරණා තමයි මේ දේවල් එක නිර්මාණය කරන්නත් අපේ හාමුදුරුවෝ බොහෝම කලාතුරකින් තමයි මේ AI තාක්ෂණයෙන් වැඩකට ඇති වීඩියෝ නිර්මාණයක් බිහි කරන්නට අපේ පිරිස කටයුතු කරන්නේ. ඒ කියන්නේ හොඳ දේවල් කොයිතරම් අපිට එකතු කරගන්න තිබුණත් ඒ තාක්ෂණික දියුණුව අපි පාවිච්චි කරන්නේ වැරදි දේවල් වලට.
ඉතින් ඔබම හිතන්න ඔබ කොතැනද ඉන්නේ. ඔබ ගැනම හැරලා බලන්න, ඇස් හැරලා බලන්න මාතෘකාවක් තමයි අපි මේ තෝරගෙන තියෙන්නේ. එහෙම නැත්නම් මේ ජංගම දුරකථනයේ විසි කරන්න, ජංගම දුරකථනයේ භාවිතා නොකරන්න, ඔබේ Facebook ගිණුම ඩිඇක්ටිවේට් කරන්න කියලා නෙමෙයි අපි මේ කියන්නේ. හරි දේ හරි විදිහට කරන්න. ඔබේ ජීවිතේ අගතියටපත් කරන කාරණාවන්ගෙන් බැහැර වෙලා ජීවිතයේ දියුණුව කරා යන ඔබ නවමාධ්‍ය අවකාශය ඇතුලේ සන්නාමයක් විදිහට ගොඩනගා ගන්න පුළුවන් කාරණාවන් ඕනෑතරම් තිබෙනවා. ඔබේ යහපත පිණිස හේතු වෙන කාරණා ඕනෑතරම් තිබෙනවා අපිට කරන්න. අපේ හැමදෙරුනේ දැන් මේ අපි දැන් ඔය කියන පාර්ශව අතරේ අපිට ඔක්කොම හොඳ නැහැ කියන්න බැහැනේ අපේ හැමදෙරුනේ. හොඳ දේවල් වෙනවා. දැන් ඔබ වහන්සේ මතක් කරා වගේ දැන් මේ ත්‍රිපිටකය මේ ආදී පොත්පත් ධර්මයේ හදාරන කෙනෙකුට බොහොම පහසුවෙන් ළඟා වෙන්න පුළුවන් විදිහට ක්‍රමශිල්ප නිර්මාණය වෙලා තියෙනවා. ඒ ආදාන තාක්ෂණික භාවිතාවන් යොදා ගන්නවා. අපේ හැමදෙරුනේ ඒකත් එක්කම දකින්නවා අපි සමහර වෙලාවට දැන් අපේ ජීවිතයට වටින කියන කාරණාවන් විතරයි බෙදන්නේ. සමහරලාට ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න. එහෙම නැත්නම් තවත් විවිධ දේවල් ඉගෙන ගන්න අපි නොදන්න දේවල් අනේ මොනතරම් වටිනවද මේ දේවල් එකතු කිරීම කියලා සමහරට අපිටත් හිතෙනවා. ඒ තරමට වටින දේවල් නව මාධ්‍ය ඇතුළට එකතු කරන ඒ දේවල් වෙනුවෙන්ම කාලය කැප කරන තරුණ පිරිස් පවා අපිට මුණ ගැහෙනවා අපේ හැමදෙරුනේ. ඉතින් මේ වගේ පිරිසත් අපි අගය කරන්න ඕනේ නේද අපේ හැමදෙරුනේ. ලක්ෂාන් මහත්මයා එතෙන්ට එන්න කලින් අද මට මගේ හිතවත් ස්වාමීන් වහන්සේ නමක් කතා කළා. එහෙමයි. එතකොට මම කිව්වා ස්වාමීන් වහන්සේ මේ අද අපි කතා කරන මාතෘකාව මේ අන්තර්ජාලය ජංගම දුරකථන ගැන මාතෘකාවක් අපි කතා කරන්නේ. එහෙමයි අපි හැමදෙරුනේ. උන්වහන්සේ ලංකාවේ නම ගියපු පිරිවෙනක ආචාර්යවරයන් වහන්සේ නම. එහෙමයි අපි හැමදෙරුනේ. ඒ වෙලාවේදී මට කියනවා සුජාත හාමුදුරුවෝ සමාජයේ විතරක් නෙවෙයි දැන් අපේ පිරිවෙන් පද්ධතියත් පිරිහිලා. ඔබ වහන්සේ මම ඉගෙනගත්ත පිරිවෙන් නෙවෙයි දැන් තියෙන්නේ. ඒ වගේ ඒ කාලේ හික්මීමක් සහිත භික්ෂූන් වහන්සේලා හික්මීමක් සහිත ශිෂ්‍ය හිමිවරු වැඩ හිටියා. එහෙමයි. දැනුත් එහෙම ඉන්නවා. හැබැයි දැන් නම් බහුතරයක් පිරිහීමට තමයිපත් වෙලා තියෙන්නේ. එහෙම කියලා උන්වහන්සේ කියනවා මේ ළඟදී පිරිවෙනක මම පිරිවෙනේ නම කියන්නේ නැහැ. එහෙමයි. පිරිවෙනේ නේවාසිකාගාරය ගුරුවරු විසින් පරීක්ෂා කරනකොට පිරිත් පොතක් හම්බෙලා තියෙනවා. මේ පිරිත් පොත ඇරලා බලනකොට මොකද්ද තිබිලා තියෙන්නේ? පිරිත් පොත කපලා ඒ ඇස්සේ ජංගම දුරකථනයක් හංගලා. එහෙමයි. ලක්ෂාන් මහත්මයා ඔබ කල්පනා කරන්ද මේ අපි පිරිත් පොත් වහන්සේ කියලා හඳුන්වන පිරිත් පොත පිරුවානා පොත් වහන්සේ මැදින් කපලා පිරිවෙනක වැඩ ඉන්න පොඩි හිමිනමක් තමන්ගේ ජංගම දුරකථනයේ සංගවලා අපේ හැමදෙරුනේ මේ ධර්ම රත්නයේ විදිහට සලකන්නේ පිරිත් පොත් වහන්සේ නේද අපේ හැමදෙරුනේ. පිරිවානා පොත් වහන්සේ කියලානේ අපි කියන්නේ. ඉතින් දැන් මේ පුංචි හිමියන්ගේ හිතේ සමහර විට ධර්මයට අගෞරවයක් කිරීමේ හෝ පිරිත් පොත් වහන්සේට අගෞරවයක් කිරීමේ අදහසක් නොතිබෙන්න පුළුවන්. එහෙමයි. අර පිරිවෙනෙන් දාලා තියෙන කොන්දේසිය නිසා ඒ දරුවා ඒ ජංගම දුරකථනය හංග ගන්න ඕන නිසා ඒක කරලා තියෙනවා. එහෙමයි. නමුත් මම මේ කියන්න උත්සාහ කරන්නේ දැන් ඒ තැනට මුළු සමස්ත පද්ධතියම ඇවිදිලා තියෙනවා. එහෙමයි. ඉතින් ඒ හාමුදුරුවෝ මට කියනවා ස්වාමින්වහන්සේ ඉතින් අපි කොච්චර මේ ජංගම දුරකථන භාවිතය අවම කරන්න කියන අදහසින් මේ දරුවන්ට විශේෂයෙන්ම ජංගම දුරකථනය නිරන්තරයෙන් පරිහරණය කරන්න ගියපුවාම අධ්‍යාපනය මගහැරෙනවා. ඉගෙන ගන්නේ නැහැ. මේවත් එක්කලා කාලය ගත කරන්න ගියපුවාම ඔය ගේම් වගේ දේවල් අන්තර්ජාලයෙන් ගේම් ගහන්න ගන්නවා. ඊට පස්සේ ඔය සමාජ මාධ්‍යවල වැඩිපුර කාලය ගත කරනවා. එතනින් ගියපුවාම නොගැලපෙන දර්ශන ඒවට ඇතුළත් කරනවා. එහෙමයි. ඉතින් ඒ නිසා තමයි පිරිවෙන් පද්ධතියේ පිරිවෙන් තුල ජංගම දුරකථනය පිරිවෙන් ඉගෙන ගන්න හිමිවරුන්ට තහනම් කරලා තියෙන්නේ. එහෙමයි. එහෙම කියලා උන්වහන්සේ ඉතින් ඒ අදහස මට කිව්වා. ඉතින් ඇත්තටම ලක්ෂාන් මහත්මයා මේ ජංගම දුරකථනය කියන එක පාසල් වියේ ඉන්න දරුවන්ට ඒ විදිහට බලපුවාම ලොකු හානියක් කරනවා. එහෙමයි. මොකද ඉස්සර දරුවන්ට තිබිච්ච එකම හානිය තමයි වැඩිපුර රූපවාහිනිය ළඟ
කාලය ගත කිරීම. ඒකනේ අපි චෝදනා කරේ කතා කරේ අපේ හැමදෙරනේ ඉස්සර. ඔව් දැන් අපේ වයසේදී අපිට තිබිච්ච චෝදනාව තමයි වැඩිපුර ඔය කාටුන් එකක් වගේ බලනවා. ඇවිදින්න පාසල ඇරිලා. හැබැයි දැන් දරුවන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ ආපු ගමම්ම ජංගම දුරකථනය ගන්නවා. ජංගම දුරකථනය අරගෙන ඒකත් එක්කලා වැඩි කාලයක් යොදවනවා. එතනින් පස්සේ මොකද වෙන්නේ? ඒ දරුවට අර අධ්‍යයන කටයුතු වලට යෙදෙන්න තියෙන කාලය නැති වෙනවා. එහෙමයි. හැබැයි ලක්ෂාන් මහත්මයා මේකට අම්මලා තාත්තලාත් වගේ කියන්න ඕන. මොකද දැන් අම්මා පුංචිම කාලේ දරුවා ඉපදිලා ඉන්නකොට දරුවා අඬන්න ගත්තාම අර මොබයිල් ෆෝන් එක අතට දීලා තමයි දරුවව නලවන්නේ. එහෙමයි. දරුවව සනසන්නේ. ඉතින් එතකොට එතන ඉඳලම ඒ පුංචි දරුවෝ දකින්නේ මේ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක. එහෙමයි. එතනින් ගියපුවාම අම්මට තාත්තට දරුවගෙන් ඈත් වෙන්න අවශ්‍ය වෙනකොට එහාට වෙන්න මෙහාට වෙන්න ඕන වෙනකොට අර පොඩි දරුවට අර ජංගම දුරකථනය දෙනවා. එහෙමයි. සමහර විට අම්මා තාත්තා එවැනි වගකීම් විරහිත විදිහට ක්‍රියා කිරීම නිසා තමයි අර ජංගම දුරකථන වල හිරකාරයෝ බවට මේ පුංචි දරුවෝපත් වෙන්නේ. එහෙමයි. ඉතින් ඒ නිසා ලොකු වගකීමක් තියෙනවා විශේෂයෙන්ම අම්මට තාත්තට ඔබේ ගෙදර දුවෙක් හෝ පුතෙක් ඉන්නවා නම් මේ ජංගම දුරකථන අන්තර්ජාලය සමාජ මාධ්‍ය තුල මගේ දරුවා කොහොමද හැසිරෙන්නේ මගේ දියණිය කොහොමද මේවා තුල භාවිතය වෙන්නේ කියන එක අනිවාර්යෙන් කල්පනා කරන්න ඕනේ. එහෙමයි. එතනින් ගියපුවම ඔගේ හොඳ පැත්ත තමයි හොඳ පැත්ත ගත්තාම දැන් අර කිව්වා වගේ දැන් විහාරස්ථාන පවා ලංකාවේ දැන් මේ සමාජ මාධ්‍ය ඔස්සේ ඉදි වෙනවා. හොඳ දෙයක් වෙනකොට අපි නිරන්තරයෙන් දකිනවා ගොඩාක් බොහෝ පිරිස් ලංකාවේ විතරක් නෙවෙයි පිටරට ඉන්න අය පවා ආධාර කරනවා උපකාර කරනවා අපි මේ විහාරස්ථානය ගොඩනගමු කියලා කියනවා. දැන් මම ගොඩාක් දැකලා තියෙනවා ඔය සමහර වෙලාවට ඔය ගව ඝාතනාගාරවල ඉන්න ගවයන්ව නිදහස් කරනවා. එහෙමයි අපේ. එතනින් ගියපුවාම ඔය පාරේ දාලා ගිහිල්ලා ඉන්න වීදි සුනකයන්ට ආහාර දෙන පිරිස් ඉන්නවා. එහෙමයි. එතනින් ගියපුවාම අහිංසක අසරණ වෙලා ඉන්න මිනිස්යන්ට යම් වාසස්ථාන හොයලා දෙනවා. එතනින් ගියපුවාම ආහාර ගන්න ආහාර පාන නැති අයට මේ බඩුමලු ගෙනල්ලා දෙනවා. පිළිකා රෝහලට උදව් කරනවා. ඔව් පිළිකා රෝහලට වගේ උදව් කරනවා. ඉතින් ඒ වගේ අර නව මාධ්‍ය තුලින් සමාජ මාධ්‍ය තුලින් මේ තමන්ගේ ජංගම දුරකථනය තුලින් මේවත් එක්ක විවිධ විදිහට සම්බන්ධ වෙලා බොහෝ තරුණයෝ බොහෝ සමාජගත සමාජශීලීන් ඒ තුලින් බොහෝ දේවල් හොඳ දේවල් කරනවා. එහෙමයි අපේ. ඇත්තටම දැන් විය යුත්තේත් ඒකමයි. එහෙමයි. දැන් ජංගම දුරකථනය අපිට අයින් කරන්න බෑ. අන්තර්ජාලයෙන් දැන් අපිට මේ ස්විච් ඔෆ් වෙන්න බෑ. එහෙමයි. අපි අන්තර්ජාලයත් එක්කලා වැඩ කරන්න ඕන. එහෙමයි. අපි ජංගම දුරකථනය භාවිතා කරන්න ඕන. අපිට දැන් ඒක භාවිතා කරන්න වෙලා තියෙනවා. එතකොට අපි නැවත නැවතත් මේ කියන්නේ ඒ භාවිතා කරන භාවිතය හොඳ දෙයකටම යොදවන්න. එහෙමයි අපේ. හොඳ දෙයක් මේ තුලින් කරන්න. සමාජ මාධ්‍යයේ හැසිරෙනකොට පුජ්‍යලයේගේ රාගය ඇවිස්සෙන දේවල් ෂෙයා කරන්නේ නැතුව පුජ්‍යලයේගේ හිතක් නිවන ගුණවත්කමක් ඒක බලලා ගුණධර්මයක් වර්ධනය කරගන්න පුළුවන් දෙයක්ම ෂෙයා කරන්න. ඒකක්ම ඔබ බෙදා ගන්න. ඒ වගේ දෙයක්ම ඒකට උඩුගත කරන්න. ඉතින් ඒක තමයි මේ නැවත නැවත අපි කියන්නේ. එහෙමයි අපේ හාමුදුරනේ. ඉතින් නැවත නැවතත් කියන්නේ ඔබේ ජීවිතය හදාගන්න හරි පාරෙන් ඉස්සරහට යන්න. නැත්තම් ඔබේ ජීවිතය වර්ධිනකම් බලන් ඉඳලා ඒක පුවතක් විදිහට පළ කරන්න විතරක් නෙමෙයි අපි කටයුතු කරන්නේ. එහෙම අපි කැමති නෑ ඇත්තටම. දසත මාධ්‍ය ජාලයේ විදිහට අපි නිරන්තරයෙන් උත්සාහ කරන්නේ ඔබේ ජීවිතයට හරි පාර පෙන්වන්න. නැත්තම් අපි තවත් එක් විදිහකට කරන්න තිබුණා. මේ වෙලාවේ අපිට කතා කරන්න තිබුණා මේ කාලය වෙන් කරගෙන කාගේ හරි අපේ හාමුදුරුවෝ අර කලින් මතක් කරා වගේ මේ ඕපදූපයක් කතා කරන්න තිබුණා. ප්‍රසිද්ධ පුද්ගලයන්ගේ මගතුක අඩුපාඩු අපිට කතා කරන්න තිබුණා. නමුත් මේ කතා කරන්නේ ඔබේ ජීවිතේ හදාගන්න. අර වර්ධනකම් බලන් ඉඳලා අපි ඕක කිව්වා ඕක වැඩන්නේ කතා කරලා අපි දැනගෙන හිටිය ඕක කරගන්නේ කියලා. එහෙම වැඩක් නැහැ ඇත්තටම. අපිට වර්ධින්න කලින් හරි පාර යන්න හරි පාර කියලා දෙන්න පුළුවන් නම්
අන්න ඒක තමයි කල යුත්තේ. ඒ කල යුත්ත හඳුනාගෙන තමයි වැඩ කරන්නේ. දසත මාධ්‍ය ජාලයේදී අපේ කළමනාකරන අධ්‍යක්ෂතුමා ඇතුළු නිෂ්පාදක කණ්ඩායම මේ සියලු දෙනා ඒ වෙනුවෙන් තමයි අප වෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපි එතුමන්ලාවත් බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඉතින් අපේ හාමුදුරුවනේ මේ දැන් අපිට ප්‍රශ්න යොමු කරන්න පුළුවන් කියලා මතක් කරපු නිසාම බොහෝ දෙනෙක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. තමන්ගේ අදහස් සහ ප්‍රශ්න අපිට යොමු කරමින් සිටිනවා. ඉතින් ඔබටත් පුළුවන් දසත ලංකා නිවුස් නවමාධ්‍ය පිටුවට මිලියන 3ක් සෙට්න පිටුවට පිවිසෙලා ඔබට පුළුවන් ඔබේ අදහස් සහ ඔබට තියෙන ප්‍රශ්න මැසේජ් විදිහට යොමු කරන්න. අපේ හමුදුරනේ මේ විදිහට සඳහන් වෙලා තියෙනවා අපේ පැත්තේ ඉන්න තරුණයෙක් මේ තරුණයා දැන් මානසික රෝගයකින් පෙළෙනවා. මානසික ව්‍යාධියක් බවට පත් වෙලා ඔහු දැන් බෙහෙත් ගන්නවා. ජංගම දුරකථනයේ දරුණු ලෙස ඇබ්බැහිවීමෙන් තමයි මේකේ ඇති වෙලා තියෙන්නේ. සුමිත් රෝහණ මහත්මයා තමයි මේ කාරණාව කියලා තියෙන්නේ. ලක්ෂාන් මහත්මයා මම මුලින් කිව්වා ජංගම දුරකථනය කියන එක කල්යාණ මිත්‍රයෙක් කර ගැනීමේ හැකියාවත් අපිට තියෙනවා. එහෙමයි. පාප මිත්‍රයෙක් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි හොඳට මතක තබා ගත යුතුයි ජංගම දුරකථනය කියන්නේ මායя වෙන්නත් පුළුවන්. ඇත්ත අපේ මං ඇයි එහෙම කියන්නේ ලක්ෂාන් මහත්මයා මේ ධර්ම සාකච්ඡාව මේ මොහොතේ සිදු වෙනකොට දුම්හිඳ පැත්තේ ඊටාම දරුණු අනතුරක් සිද්ධ වෙලා බස් රථයක් ප්‍රපාතයකට මං හිතන්නේ පෙරලිලා විශාල ප්‍රමාණයක් මේ මොහොතේදී රෝහල් ගත කෙරෙන අවස්ථාවක තමයි අපි මේ සාකච්ඡාව කරන්නේ. එහෙමයි. ඒ අනතුර ගැන නෙවෙයි මට කියන්න අවශ්‍යතාවය තියෙන්නේ. නිරන්තරයෙන්ම සිද්ධ වෙන මේ රථ වාහන අනතුරු වලට 95ක් විතරම බලපාන්නේ මේ රියදුරන්ගේ නොසලකිලිමත් රියදාවනයත් එක්කලා ජංගම දුරකථන භාවිතය. එහෙමයි. මේක මේ මම කියන්නේ නැහැ පුජ්‍යලික හෝ රජයේ බස් රථ දුරගමන් හෝ කෙටි ගමන් බස් රථ විතරක් මේ දේ කරනවා කියලා. අපි ගොඩාක් වෙලාවට දකිනවා මේ පෞද්ගලික වාහනවල පවා මේ රියදුරන් තමන්ගේ රථයේ මාර්ගයේ පදවන ගමන් දුරකථන ආන්සර් කරනවා. එහෙමයි. එතකොට මොකද වෙන්නේ? ගොඩාක්ම ඒ රියදාවනය තුල අනතුරක් වීමේ සම්භාවිතාව ඊටාම වැඩි. මොකද දැන් ජංගම දුරකථනයකින් අපිට යම්කිසි දුරකථන ඇමතුමක් ආපුහම ඒ දුරකථන ඇමතුමත් එක්කලා අපි සම්බන්ධ වෙනකොට අපේ හිත වැඩ කරන්නේ ඒ එන කෝල් එකත් එක්ක. එහෙමයි. එතකොට සමහර විට අපි කලබලයටපත් කරන හෝ යම්කිසි අපේ හිත වෙනස් වෙන දෙයක් එහා පැත්තේ දුරකථනයෙන් අපිට ඒ පුජ්‍යලයා කිව්වොත් සමහර විට අපේ අවධානය රතයෙන් ගිලිහෙන්න පුළුවන්. අපේ හම්බුනේ සමහර වෙලාවට දැන් මේ ටච් ෆෝන් එකක් පාවිච්චි කරද්දී Android හෝ Apple වර්ගයේ දුරකථනයක් එහෙම නැත්නම් මේ ටච් ස්ක්‍රීන් එකක් තියෙන දුරකථනයක් පාවිච්චි කරද්දී අපි කෝල් එක ආන්සර් කරන්න යන ෂණය මේ මොහොත තත්පරයක් ඇති ඇක්සිඩන්ට් එකක් වෙන්න අපේ හම්බුනේ. ඔව් දැන් ගොඩාක් වෙලාවට ඔය බස් රථවල හෝ ඔය තමන් පදවගෙන යන රතේ ජංගම දුරකථනය එක්ක තියෙන්නේ තමන්ගේ සාක්කුවේ කලිසම් සාක්කුවේ. එහෙම නැත්නම් ඒ කැබින් එක. එහෙමයි. ඕක වදින්න ගත්තාම ඔහොම පාත් වෙලා තමයි අර කැබින් එකෙන් හරි තමන්ගේ සාක්කුවෙන් හරි දුරකථනය ගන්න. එහෙමයි. දැන් අර ඔබතුමා කිව්වා වගේ ටච් ෆෝන් එකක් නම් ඕක ඔහොම ටච් කරලා බලන්නත් ඕනේ. කාගෙන්ද දුරකථන ඇමතුම එන්නේ මොකද්ද කියලා. ඒ තප්පර දෙක තුන ඇති ජීවිත ගණනාවකගේ මායя බවට පත් වෙන්න අර ජංගම දුරකථනය. එහෙමයි. ඒ එන දුරකථන ඇමතුම. එහෙමයි. ඒ නිසා අපි මීට ඉහතදිත් වැඩසටහන් කීපයකදීම කිව්වා විශේෂයෙන්ම දුර ධාවනය කරන බස් රථ රියදුරන්ට එහෙමයි. ඔබේ අතේ මගීන් 60 70ක් සමහර වෙලාවට ඉන්නවා. ඉතින් කරුණා කරලා මේ බණ අහන අපි තරුණ පිරිසට වැඩිහිටියන්ට අපි මතක් කරන්නේ ඔබ ජංගම දුරකථනයේ භාවිතා කර කර රිය ධාවනය කරන්නම එපා. මොකද අද ගොඩාක් අනතුරු වලට ප්‍රධාන හේතුවක් තමයි මේ රිය ධාවනය කරන ගමන් ජංගම දුරකථනයේ භාවිතය. අර කියනවා වගේ අර ටච් ෆෝන් එකක් නම් ඒක ටච් කරලා බලන්න ඕන. ඒ කවුද පුජ්‍යලයා කියලා බලන්න ඕන. ඊට පස්සේ සමහර විට ඔය විශාල ෆෝන් එකක් කනටත් ඒක විශාලයි. ඊට පස්සේ ඉතින් එතකොට අර
සුක්කානමෙන් අත එහාට යනවා. එහෙමයි. ඒත් එක්කලා සමහර විට අනතුරක් හදිසියේ හරි ඇක්සිඩන්ට් එකක් වුණොත් විශාල හානියක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසාමයි මේ කියන්නේ ජංගම දුරකථනයේ මායя කරගන්න එපා. එහෙමයි. ජංගම දුරකථනයේ අනිවාර්යයෙන්ම මායя බවට පත් වෙනවා. රිය ධාවනය කරන ගමන් ඔය ජංගම දුරකථන භාවිතා කරන්න ගියොත්. එහෙමයි අපේ හාමුදුරුවෝ. ඊළඟට එහෙම කරන්න මොනොත් අපේ හාමුදුරුවනේ දැන් මේ එපාම කියලා නොකිය අපිට තවත් මොන හරි ඔප්ෂන් එකක් දෙන්න අවශ්‍ය වුණොත් අපේ හාමුදුරුවනේ. දැන් ඔබ හිතන්න හදිස්සි දුරකථන ඇමතුමක් එනවා. එහෙමයි. ඒක ඒ ඇමතුමට ඔබ සම්බන්ධ වෙන්නම ඕන ඇමතුමා. එහෙමයි. ඔබට පුළුවන්කම තියෙනවා ඔබේ රථය යම්කිසි විදිහක ඉඩ තියෙන තැනක නතර කරගෙන ඒ දුරකථන ඇමතුමට සම්බන්ධ වෙන්න. එහෙමයි. ඒකෙන් හානියක් වෙන්නේ නැහැ. එහෙමයි. සමහර විට ඒ විනාඩිය දෙක ඔබ ප්‍රමාද වුණාට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. අර යන ගමන් ඔබ ජංගම දුරකථනය ආන්සර් කරන්න වුණොත් සමහර වෙලාවට ඔබේ ජීවිතේ ඒකෙන් නැති වෙන්නත් පුළුවන්. එහෙමයි. ඔබේ දුරකථන ඇමතුම නිසා සමහර විට අර බස් රථයක වගේ නම් විශාල ප්‍රමාණයක් මගීන්ට ඒක මාරක අනතුරක් බවට පත් වෙන්න පුළුවන්. එහෙමයි අපේ හැමදෙන සමහර විට අපේ හැමදෙරුනේ අධිවේගී මාර්ගයක් නම් පාවිච්චි කරන්නේ. ඒ අධිවේගී මාර්ගයේ තිබෙන තවත් වාහන රැසකට විශාල අනතුරක් බවට ඛේදවාචකයක් බවට පත් වෙන්න පුළුවන් මේ ඇමතුම. ඒ නිසා ඇමතුම ඔබේ ජීවිතයේ නැවතුමක් බවට පත් කරගන්න එපා කියන කාරණාව තමයි අපි මේ මතක් කරගන්නේ. ඔබට කියන්නේ දුරකථනයේ පරිස්සමට පාවිච්චි කරන්න, රියදාවනයේදී පරිස්සම් වෙන්න. ඒකට තාක්ෂණික උපාංග පවා තිබෙනවා, තාක්ෂණික ක්‍රමවේදයන් පවා තිබෙනවා. විශේෂයෙන්ම ස්පීකර් ෆෝන් එහෙම නැත්නම් හෑන්ඩ් ෆ්‍රී නැත්නම් අපිට ජංගම දුරකථනයේ වාහනයේ සවුන්ඩ් සිස්ටම් එකට එකතු කරලා ඔබට ඔටෝ ආන්සර් වෙන මේ දුරකථනය සකස් කරන්න පුළුවන්. එහෙම වුණත් දිගු වේලාවක් ඇමතුම් වල රැඳිලා මනස ඉවත් කරගෙන රියදාවණයෙන් ඔබට අනතුරක් කරගන්න එපා කියන දේත් අපි කියනවා. එහෙමනම් අපේ හාමුදුරුවනේ තවත් අපිට යොමු වෙච්ච ගැටලු කිහිපයක් දෙසයි මේ විදිහට අවධානය යොමු කරන්නේ. දසත ලංකා නිවුස් අපේ පිටුවට ඔබට ගිහින් පුළුවන් පණිවිඩ මේ විදිහට යොමු කරන්න. අපේ හාමුදුරුවනේ දැන් මේ පණිවිඩ වලට යන්නත් කලින් මට දැකපු දෙයක් තමයි මේ දවස්වල නව මාධ්‍ය ඇතුලේ හොමාරු වෙන නිතර දකින පෝස්ට් එකක් තියෙනවා අපේ හාමුදුරුවනේ. ඒ තමයි Tamanගේ එදිනෙදා අවශ්‍යතාවයන් ඉටු කරගන්න වොෂ්රූම් එකට ගියත් අපේ හාමුදුරුවනේ දුරකථනය අරගෙන යන්නේ කියලා. සමහර විට විනාඩි 10න් එන්න තියෙන ගමන ඒක ඇතුලේ පැයක් එකමාරක් ඉන්නත් අද තරුණ පිරිස යොමු වෙලා තියෙනවා කියන දේ. මේක ලොකු ඇබ්බැහියක් බවට පත් වෙලා අපේ හාමුදුරුවෝ. ලක්ෂාන් මහත්මයා ඒකයි මම අර මුලින්ම කීවේ ජංගම දුරකථනය භාවිතය මත තමයි භාවිතා කරන පුජ්‍යලයා මත තමයි ඒක තීරණය වෙන්නේ. එහෙමයි. දැන් නිදර්ශනයක් කියනවා නම් මට ওই පිටරට රැකියාවලට යන ගොඩාක් කාන්තාවන් සහ පුරුෂයන් කතා කරනවා. එහෙමයි. කතා කරලා කියන දෙයක් තමයි ස්වාමීන් වහන්සේ මේ ගම්වල සමහර අම්මලා එහෙමයි. සමහර සහෝදරියෝ ලංකාවෙන් පිට රටවලට ගියපුවාම තමන් ආපු කාරණය අමතක කරනවා. එහෙමයි. මම මේ කියන්නේ සමස්තය ගැන නෙවෙයි. අපේ රටට හොඳම විදේශ විනිමය ගේන්නේ අපේ අම්මලා, අපේ සහෝදරියෝ. ගෞරවාන්විතව ඒ අයව අපි අගය කරන්න ඕන. එහෙමයි. හැබැයි ඔය 14ක් අපිට මේ කියන කතා 14ක් ඔය සමහර කාන්තාවන් පිටරට ගියපුවාම ඒ ලැබෙන නිදහසත් එක්කලා ඒ ලැබෙන අර ෆ්‍රී වයිෆයිත් එක්කලා নানা ප්‍රකාර ගණේ අපේ රට අපහසුතාවයට පත් වෙන අපේ කාන්තා පරපුර අපහසුතාවයට පත් වෙන සමාජ මාධ්‍ය තුල හැසිරෙනවා. එහෙමයි. ඇත්තටම ඒ දර්ශන නරඹනකොට අපිටත් හරීම පිළිකුලක් ඇති වෙනවා. මේ කාන්තාවන් පිළිබඳව අපේ හිතේ බොහෝම ගෞරවයක් තියෙනවා. කාන්තාවන් පිළිබඳව ලොකු හැඟීමක් තියෙනවා. අපේ අම්මා කෙනෙක්, අපේ සහෝදරියක්, අපේ වැඩිමහල් සහෝදරියක් කියන හැඟීම තියෙනවා. එහෙමයි. නමුත් අර වගේ 14ක් කාන්තාවන්ගේ ඒ নানা ප්‍රකාර විචූරණ දර්ශන දැක්කහම ඇත්තටම හිතෙනවා මේ කාන්තාව රට යන්නේ Tamanට නැති බැරිකමට යම්කිසි මුදලක් හොයාගෙන ඉන්න. ඒ ගියපුවාම ඒ අයට ලැබෙන නිදහසත් එක්කලා පුදුම විදිහට කාන්තාවන්ම අපහසුතාවයටපත් වෙන අපේ රට අපකීර්තියටපත් වෙන ගණේ වීඩියෝ මේ අය දානවා. සමහර වෙලට TikTok වල නටනවා. එහෙමයි.
සමහර විට එවැනි වැඩ කරන්නේ මේ වැඩිවිය ඉක්මවා ගියපු එහෙමයි. මේ මහලුවේටත් ආසන්න වෙච්ච කාන්තාවන්. ඉතින් අර මේ විලිබිය නැති වෙන මට්ටමේ ඇඳුම් ඇඳගෙන ඊටාම අප්‍රසන්න විදිහට ඒ දර්ශනවල රඟපාන ඒ දර්ශන සමාජ මාධ්‍යයට යොමු කරන කාන්තාවෝ ඉන්නවා. ඉතින් මම මේ කියන්නේ විදේශගත වෙච්ච අය විතරක් නෙවෙයි දැනටත් ලංකාවේ එහෙමයි ඉන්නවා. එහෙමයි. අනිත් එක ලක්ෂාන් මහත්මයා දැන් ලොකු අනතුරක් තියෙනවා. ඒ දේ තමයි දැන් කෑම එකක් කන්න ගියත් සමාජ මාධ්‍යයට දානවා. දැන් මම අසවල් රෙස්ටෝරන්ට් එකේ ඉන්නේ මම මේක කනවා කියලා දානවා. එහෙමයි. එතනින් ගිහපුවාම දැන් සමහර වෙලාවට කොහේ හරි චාරිකාවක් යනවා නම් විනෝද චාරිකාවක් යනවා නම් පවුලේ ඔක්කොම ෆොටෝ එකත් එක්කලා දානවා. ඒක හරි අනතුරුදායකයි. මොකද දැන් යම්කිසි විදිහක මේ අය ගෙදර නෑ කියලා දැනගත්තොත් එහෙම සොර සතුරන්ගෙන් ගෙදරට හානියක් වෙන්න පුළුවන්. හොරුන්ට තියෙන්නේ Facebook එක චෙක් කරන එක විතරයි. ඔව්. ඉතින් ඒ නිසා තමන් යන්නේ එන කන බොන හැම දෙයක්ම සමාජ මාධ්‍යයට දැමීම අපිට අනුමත කරන්න බෑ. ඒ විතරක් නෙවෙයි අපි ඔය විදේශගත වන කාන්තාවන්ගෙන් විශේෂයෙන්ම ඉල්ලනවා. ඔබ යන්නේ කීයක් හරි හොයාගෙන ඔබේ පෞල් ජීවිතයේ ඔබ ඊට වඩා හොඳ මට්ටමකට ගන්න. එහෙමයි. ලංකාවට ඇවිදින්න ඔබට දහසක් දේවල් කරන්න තියෙනවා. ඉතින් එහෙම යන ඔබ ඒ රටට ගියෙන් පස්සේ සමහර විට ඔබට ලැබෙන නිදහසත් එක්කලා ඒ තාක්ෂණික මෙවලන් එක්කලා ඔබ අගෞරවයට පත්වෙන දර්ශන එකතු කරන්න එපා. ඔබ කාන්තාවක් හැටියට ඔබව අපහසුතාවයට පත්වෙන කාන්තාවක් හැටියට ඔබේ දියණිය පුතා යම් දවසක ඔබේ දර්ශනයක් දකිනකොට මේ අපේ අම්මද අයියෝ කියලා හිතන මට්ටමට වැඩ කරන්නේ නැතුව අපේ රට අපකීර්තියටපත් නොවන මට්ටමට කාන්තාවක් හැටියට ගිහිල්ලා හොඳ වෘත්තිකයෙක් හැටියට ඔබට ඔබේ රැකියාව කරලා ලංකාවට ගෞරවාන්විතව එන්න පුළුවන්කම තියෙනවා නම් අර මෙතෙක් ඇති වෙලා තිබිච්ච අපකීර්තියක් තියෙනවා නම් කැලලක් තියෙනවා නම් ඒකත් මකා ගන්න පුළුවන් කියලා බොහොම ආදරයෙන් මම මේ වෙලාවේදී මතක් කරනවා. එහෙමයි අපේ හැමදෙරුනේ. ඉතින් හොඳට නරකට දෙකටම අපිට මුල් කරගන්න පුළුවන් මේ තාක්ෂණය දුරකථනය. ඉතින් ඔබ හිතලා බලන්න ඔබ කොතනද ඉන්නේ කියලා. ඔබ කරන්නේ මොන වගේ කටයුතුද මේ දුරකථනයත් එක්ක කියලා. අපේ හැමදෙරුනේ අද කාලේ දැන් අපි අර පෞල් ජීවිත ගැන පහුගිය සතියේක අපි කතා කරානේ. ඒ කතා කරපු මාතෘකාව ඇතුළෙම තියෙන ප්‍රශ්න ගොඩකුත් මේ දුරකථනය මුල් කරගෙන ඇති වෙලා තියෙන වගට පැහැදිලි බොහොම විශ්වාසයි අපිට එවන් ආරංචිත් ඕනෑ තරම් නව මාධ්‍ය ඇතුලේ සමාජ මාධ්‍ය ඇතුලේ අහන්න දකින්න ලැබෙනවා. අනියම් සබඳතා බොහෝමයක් අද අපේ හැමදෙරුනේ ඇති වෙන්නේ මේ නව මාධ්‍ය නිසා. ඒ විතරක්ම නෙමෙයි අපේ හැමදෙරුනේ පෞල් ජීවිත දෙදරා යන්න හේතු වෙන අර දුකහන අයියලත් අපේ හැමදෙරුනේ ඕනතරම් නව මාධ්‍ය ඇතුලේ ඉන්නවා. ඒකත් අපේ හැමදෙරුනේ ලොකු හානියක් පෞල් ජීවිත දෙදරා යන්න. ඔව් දැන් ඔබ විවාහක බිරිඳක් නම් ඔබ විවාහක පුරුෂයෙක් නම් මේ කියන කාරණය හොඳට හිතට ගන්න. ඔබ සමාජ මාධ්‍ය පාවිච්චි කරන හැම වාරයකදීම ඔබ විවාහක බිරිඳක් නම් ඔබ විවාහක පුරුෂයෙක් නම් ඔබේ බිරිඳව මතකයේ තබාගෙනම මේ සමාජ මාධ්‍ය භාවිතා කරන්න. ඔබ සමහර විට ඔබට දරුවෝ ඉන්න අම්මා කෙනෙක් වෙන්න පුළුවන්. ඔබට දරුවෝ ඉන්න තාත්තා කෙනෙක් වෙන්න පුළුවන්. ඒ දරුවන්ගේ මූණු ටික මතක තියාගෙනම සමාජ මාධ්‍ය තුල හැසිරෙන්න. ඒ වගේම අපේ තරුණයන්ට අපි මතක් කරන්නේ ඕනතරම් විවාහ නොවුණු තරුණියන් මේ ලංකාවේ ඔබට ඕනතරම් හොයාගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අර කුරුළු කූඩු වලට ගල් ගහන්න එපා කියනවා වගේ විවාහක කාන්තාවකට රික්වෙස්ට් එකක් දාන්න කලින් මැසේජ් එකක් දාන්න කලින් ඔබ මොහොතක් හිතන්න ඔබේ මේ ක්‍රියාත්මක වීම තුල ඔබ මේ කඩන්න හදන්නේ කුරුළු කූඩුවක් නම් අහිංසක පවුලක් නම් කවදා හරි සංසාරයේ දවසක ඔබට ආදරය නොලැබෙන්න පුළුවන්. එහෙමයි. දැන් ඔය ලක්ෂාන් මහත්මයා දැන් සමහර තරුණයෝ අපි දකිනවා සමාජ මාධ්‍ය තුල මගේ වයස මෙච්චරයි මට තාම ආදරයක් ලැබිලා නැහැ. මට විවාහ වෙන්න කෙනෙක් නැහැ. මේ සමහර විට අවුරුදු 35 40 වෙච්ච අයත් දුක් ගැනවිලි දානවා. එහෙමයි. ඇයි ඒකට හේතුව පෙර සංසාරේ කුරුළු කූඩු කඩලා තියෙනවා. එහෙමයි. මම මේ කුරුළු කූඩු වලින් අදහස් කරන්නේ විවාහක බිරිඳක් ස්වාමි පුරුෂයෙක් වෙන් වෙන මට්ටමේ දේවල් කරලා තියෙනවා. එහෙමයි. පැහැදිලිව කියනවා නම්
කාම මිත්‍යාචාරය තුල හැසිරීලා තියෙනවා. එහෙමයි. ඒ කාම මිත්‍යාචාරය තුල හැසිරීමේ විපාක විදිහට තමයි මේ ජීවිතයේදී ආදරය ලැබෙන්නේ නැත්තේ. එහෙමයි. දැන් ওই කාම මිත්‍යාචාරය ගැන කතා කරනකොට කියනවා කාම මිත්‍යාචාරයේ යෙදුන කෙනෙක් එයා දෙවන જાතියේ නිරේගාමි වෙනවා. බහුලව කාම මිත්‍යාචාරයේ යෙදුනොත් එයා දෙවන જાතියේ නිරේගාමි වෙනවා. ඊළඟට එයා මනුෂ්‍ය ලෝකේ ඉපදුනොත් එහෙම ගැහැණුත් නොවන පිරිමිත් නොවන තත්ත්වයටපත් වෙනවා. එහෙමයි. දැන් හොඳ නිදර්ශනයක් මං කියන්නම්. දැන් සමහර දරුවෝ ඉන්නවා මේ 9 10 වගේ වෙනකම් පිරිමි දරුවෝ වගේ ඉන්නවා. එහෙමයි. 10 11 12 පන්ති වලට යනකොට මෙන්න කාන්තාලාලිත්‍යයක් මතුවෙලා. ඉතින් අපි ඕනතරම් ඕවා සමාජය තුල දකිනවා. සමහර වෙලාවට කැමති. ඔව්. දැන් සමහර ගැහැල් ළමයි ඉන්නවා මේ ගැහැල් ළමෙක් වගේ ඉපදිලා ටික කාලයක් යනකොට මෙන්න කොල්ලෙක් වගේ කලිසම අඳිනවා. එහෙමයි. කොල්ලෙක් වගේ කොණ්ඩේ කපනවා. එයා හැසිරෙන්න ගන්නවා. ඇයි මේ රහසේ පව් කළා. රහසේ කාටත් හොරා කාම මිත්‍යාචාරයේ යෙදුනා. පර අඹුවන් පර පුරුෂයන් සේවනය කළා. ස්වභාව ධර්මයෙන් දුන්න දඬුවමක්. උඹ හොරෙන් පව් කරා නම් දැන් සමාජයේ ඉස්සරහා ලැජ්ජාවයන්. දැන් ලක්ෂාන් මහත්මයා දැන් තරුණියන් ඉන්නවා. තරුණයන්ට කැමති නෑ. තරුණියක් එක්කලා තමයි විවාහ වුණා වගේ ජීවත් වෙන්නේ. එහෙමයි. ඕනතරම් නිදර්ශන තියෙනවා. එතනින් ගිහපුවම තරුණයොත් ඉන්නවා. තරුණියක් විවාහ කරගන්න සම්මතයට කැමති නෑ. අර පුරුෂයෙක් එක්කලා හැසිරෙන්න කැමති. අපේ හැමදෙරුනේ නව මාධ්‍ය ඇතුළෙත් ඔහොම චරිත ඕනෑ තරම් ඉන්නවා. ඔව්. දැන් ඒවා සාධාරණීය කරන සමාජ ඕන තරම් තියෙනවා. එහෙමයි. කෙනෙක්ට හිතෙන්න පුළුවන් එහෙම අයත් ඉන්න ඕන. එහෙම අයටත් ජීවිතයක් තියෙන්න ඕන කියලා. ඒකේ කිසිම තරකයක් නැහැ. අපි ඒක පිළිගන්නවා. හැබැයි එහෙම தත්වෙට ඇවිල්ලා තියෙන්නේ නම් ඇත්තටම අකුසලයක් නිසාම තමයි. එහෙමයි. සම්මතයේ ඉක්මවා ගිහිල්ලා, සම්මතයෙන් පිට ගිහිල්ලා, කාම මිත්‍යාචාරයේ හැසිරෙලා, ඒකේ කර්මයේ හැටියට බොහෝ වාර ගණනක් නිරේ පැසිලා, මනුෂ්‍ය ලෝකෙ ඉපදුනොත් ඒකේ නපුංසකයෙක් බවට පත් වෙනවා. අසම්මත බැඳීම් වලට යන අවසාන. ඔව්. එතනින් ගියපුවාම එයා ගැහැණුත් නොවන පිරිමික් නොවන තත්ත්වයටපත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම දැන් තිරිසන් සතෙක්ගේ තත්ත්වයට ගියොත් ඒ තිරිසන් සතාටත් ඔය බීජය නසන තත්ත්වයටපත් වෙනවා. දැන් ඔය වඳුරන් ගෙහෙම සාමාන්‍යයෙන් වඳුරු රැළේ නායක වඳුරා පිරිමි පැටවෙක් වඳුරු පැටවෙක් මේ ඇති වෙච්ච ගමන්ම ගිහිල්ලා අර ඔහුගේ ලිංගය හූරනවලු. එහෙමයි. ඒ කියන්නේ ලිංගය වනසනවා. එහෙමයි. දැන් ඔය ඉස්සර කරත්තවල බඳිනකොට ගොන්නු හිටියා. ඒ ගොනාගේ පුරුෂ ලිංගය ඒක නැසෙන විදිහට ක්‍රියා කරනවා. එහෙමයි. එතකොට මොකද වෙන්නේ? ඔව් බර අදින්න පුළුවන් වෙන්න. ඉතින් එතකොට මොකද වෙන්නේ? ඒ සතා මුළු ජීවිත කාලෙම ලිංග නාසන තත්ත්වයකපත් වෙලා ඉන්න ගොනේ. එහෙමයි. ඉතින් එහෙම දේවල් වෙනවා. ඉතින් ඒකේ ඒ ප්‍රතිඵලය මොකද්ද? මේ කාම මිත්‍යාචාරය තුල හැසිරීම. ඒ නිසාම අපි මේ අනුශාසනා කරන්නේ නව මාධ්‍ය අවකාශය තුල සමාජ මාධ්‍ය ඔබ හැසිරෙනකොට ඔබ විවාහක බිරිඳක් නම් විවාහක ස්වාමි පුරුෂයෙක් නම් ඔබේ බිරිඳ ගැන කල්පනා කරන්න. ඔබේ ස්වාමි පුරුෂයා ගැන කල්පනා කරන්න. ඔබේ දරුවා ගැන කල්පනා කරන්න. මේ අන්තර්ජාලය ගැන විතරක් නෙවෙයි ලක්ෂාන් මහත්මයා. මට මේ ඊයේ පෙරේදා අපේ පාසලේ ගුරුතුමියක් මට මතක් කරනවා. එහෙමයි. ස්වාමින්වහන්සේ දැන් වැඩිපුරම සම්බන්ධතා ගොඩනගා ගන්නෙ. ඒ කියන්නේ වැරදි සම්බන්ධතා ගොඩනගා ගන්නෙ මේ දුම්රියෙන් ගමන් කරනකොට කියලා. එහෙමයි අපේ හැමෝම. ගොඩාක්ම රාජ්‍ය සේවකයෝ දුම්රියෙන් තමන්ගේ කාර්යාලවලට එනවා. ඉතින් මේ අය කියනවා මේ වැරදි සහගත සම්බන්ධතා ගොඩාක්ම මේ දුම්රිය යනකොට ඒ සම්බන්ධතා ගොඩනගාගෙන ඉන්නවලු. එහෙමයි. ඉතින් එවැනි අය ගොඩාක් කල්පනා කරන්න ඕන තමන්ගේ බිරිඳ ගෙදර ඉන්නකොට තමන්ගේ ස්වාමි පුරුෂයා ඔබ වෙනුවෙන් බලාගෙන ඉන්නකොට එවැනි අනාචාරයේ ඔබ හැසිරෙනවා නම්
ඒක කවදා හරි අකුසලයක් විදිහට ගිහිල්ලා අර පුරුෂයෙක් හෝ ස්ත්‍රියක් නොවන මට්ටමට එන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අර එවැනි අකුසලයක් වුණාම දෙවෙනි જાතියේදී නිරයට වැටිලා අනන්ත දුකක් විඳින්න වෙනවා කියන එකත් අමතක කරන්න නරකයි. එහෙමයි අපේ හාමුදුරනේ. අපි දකිනවා අපේ හාමුදුරනේ සමහර විට දුක් විඳලා රට ගිහිල්ලා බොහොම ආදරෙන් ලබා දෙන ජංගම දුරකථනයේ Tamanගේ මහත්මයා Tamanගේ ස්වාමි පුරුෂයා ලක්ෂ ගානක ජංගම දුරකථනයක් සමහරට Tamanගේ බිරිඳට පෙම්වතිට අරන් දෙන්නේ බොහොම ආදරෙන්. ඉතින් එහෙම අරන් දෙන ජංගම දුරකථනයෙන් සමහරට ඔහුම බොහොම දුක් මහන්සියෙන් හරි හම්බ කරලා දාලා දෙන ඩේටා පැකේජ් එකකින්ම තවත් කෙනෙක්ව තවත් අනියම් සබඳතාවයක් ඇති කර ගන්න තරම් මේ මිනිස්සු අපේ සමාජයේ අපේම උදවිය ඒ මට්ටමට වැටෙනවා. ඉතින් ඒ මට්ටමට ඔබේ මනුස්සකම නසා ගන්නට එපා. ඔබ මනසින් උසස් කෙනෙක් විදිහට නවමාධ්‍ය ඇසුරේ එහෙම නැත්නම් තාක්ෂණයත් එක්ක කටයුතු කරන්න කියන දේ තමයි අද අපිට කියන්න ඕනේ වෙන්නේ. අපේ හාමුදුරනේ තවත් අපිට ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නේ මේ විදිහට අපිට එවලා තියෙනවා නම සඳහන් කරන්න එපා කියලාත් අපෙන් ඉල්ලීමක් තිබෙනවා. අපේ හාමුදුරනේ මෙහෙමයි සඳහන් කරලා තියෙන්නේ මම දන්නම කෙනෙක්ගේ විවාහය දෙදරා ගියා කියලා තමයි අපේ හාමුදුරනේ සඳහන් කරන්නේ. මේ ජංගම දුරකථනය නිසා ඇතිවුණු සබඳතාවයක් තමයි මේකට හේතු වුනේ. මේ ලැබෙන්නේ අපේ හාමුදුරනේ සාක්ෂි. මේ අපි කියන්නේ බොරුවක් නෙමෙයි කියන වගේට සාක්ෂි. මේක ඇත්තටම මේ සමාජයේ තියෙන ප්‍රශ්නයක්. ලක්ෂාන් මහත්මයා ගිහියෝ ගැන කියන්න දෙයක් නැහැ. පැවිදි අපටත් ওই වගේම සිදුවීම් වෙනවා. එහෙමයි. මම දන්න කියන ස්වාමීන් වහන්සේ නමක් හිටියා. ඊටාම දක්ෂ හොඳට බණ කියපු බොහෝ දිනෙක දැනුවත් ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේ ඔහොම ඉන්නකොට ඔය සමාජ මාධ්‍ය හරහා උන්වහන්සේට මිතුරු ඉල්ලීමක් ඇවිදilla තිබෙනවා. එහෙමයි අපේ ආමතුරු. උන්වහන්සේ මිතුරු ඉල්ලීම පිළි අරගෙන තියෙනවා. කොහොම හරි උන්වහන්සේට මේ මිතුරු ඉල්ලීම කරලා තිබුණේ යම්කිසි තරුණියක්. එහෙමයි. අවසානයේදී මොකද වුනේ? මේ සම්බන්ධතාවය දුරදිග ගිහිල්ලා තියෙනවා. කතා බහ කරලා ඔක්කොම කරලා උන්වහන්සේ දැන හැඳින ගත්තෙන් පස්සේ බලනකොට දරුවෝ 3 දෙනෙක් විතර ඉන්න කාන්තාවක් තමයි මේ ස්වාමීන් වහන්සේව මේ විදිහට පොළඹවාගෙන තිබුණේ. එහෙමයි. ඉතින් අද අවාසනාවන්ත විදිහට උන්වහන්සේ චීවරයෙන් ඉවත් වෙලා තියෙනවා. ඉතින් දැනටත් සමහර අවස්ථාවල විහාරස්ථානෙට එනවා හම්බ වෙන්න. ඉතින් ඒ ආපු අවස්ථාවල හැම වෙලාවකම උන්වහන්සේ එදා ඒ සිදුවෙච්ච ඒ සිදුවීම ගැන පශ්චාත්තාපයටපත් වෙනවා. අදටත් උන්වහන්සේ කියනවා ඔබ වහන්සේලා ඉන්න තත්ත්වය දකිනකොට මට හරිම දුකයි. මම එහෙම සම්බන්ධතාවයක් ගොඩනගා ගත්තේ නැතුව හිටියානම් අදත් මට මේ ලංකාවේ ඊටාම හොඳ තැනක ඉන්න තිබුණා කියන එක උන්වහන්සේ නැවත නැවත කියනවා. එහෙමයි අපේ හැම. ඉතින් මේ විවාහය කියන එක මම ඒකයි කිව්වේ දෙදරා යන්න ප්‍රධාන හේතුවක් මේ නවමාධ්‍ය අවකාශය අවභාවිතා කිරීම. එහෙමයි. විශේෂයෙන්ම කාන්තාවන් තේරුම් ගන්න ඕන. කාන්තාවන් දැනුවත් වෙන්න ඕන. මට ස්වාමි පුරුෂයෙක් ඉන්නවා. මට ස්වාමි පුරුෂයෙක් ඉන්නකොට මම තවත් කෙනෙක්ට ඇහුම්කන් දෙන්න හෝ තවත් කෙනෙක් මං වෙනුවෙන් ඇහුම්කන් දීමට සිටිය යුතුයි කියලා හිතන්න නරකයි. එහෙමයි. දැන් තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන් යම් යම් අඩුපාඩු වෙනවා වෙන්න පුළුවන්. තමන්ගේ බිරිඳගෙනුත් අඩුපාඩු වෙනවා වෙන්න පුළුවන්. හැබැයි ඒ කියලා ඔබ තවත් පුරුෂයෙක් හෝ ස්ත්‍රියක් සමාජ මාධ්‍ය තුලින් හඳුනගෙන ඒ හරහා ඔබ සම්බන්ධතාවයක් ගොඩනගා ගන්නවා කියලා කියන්නේ ඔබ දෙපළගේම විනාශය. ඒක නිදහසට කාරණාවක් නෙමෙයි අපේ. නිදහසට කාරණාවක් නෙමෙයි. දැන් අර ලක්ෂාන් මහත්මයා කිව්වා වගේ අර දුක අහන අයලා හැමතැනම ඉන්නවා. එහෙමයි. දුක අහන්න එනවා. හැබැයි දුක අහන්න ඇවිදිලා ඊටත් වඩා දුකක් දීලා තමයි කවදා හරි ඔබෙන් ඉවත් වෙලා යන්නේ. එහෙමයි. ඔබ තේරුම් ගන්න ඕන විවාහක කාන්තාවක් නම් මම මේ කියන දේ සත්‍ය වශයෙන්ම පිළිගන්න. අපේ හැමදෙන්නේ පුරුෂයින්ටත් ඒ වගේම තියෙනවානේ. ඔව්. විවාහක කාන්තාවක් කවුරු හරි පුරුෂයෙක් එනවා නම් ඔබට ඇහුම්කන් දෙන්න හෝ ඔබට ආදරයේ සෙනෙහස දක්වන්න විවාහක කාන්තාවකට අති බහුතරයක් පුරුෂයෝ එන්නේ ආදරය නිසා නෙවෙයි ඔබව පාවිච්චි කරන්න. එහෙමයි. සත්‍ය වචනයෙන්ම කියනවා නම්. එතකොට විවාහක කාන්තාවක් හැටියට ඔබ තේරුම් ගන්න ඕන
මම විවාහ වෙච්ච කාන්තාවක්. අපේ හැමදෙරේ ඒකත් අර විවිධාකාරයෙන් ඒක තේරුම් ගන්න ඕනේ. අපි හැමදෙරේ අර ගුණා හැරෙන්නේ පොල් පැලේ කන්න කියන එක තේරුම් ගන්න තරම්. ඔව් දැන් ඒකයි මේ කියන්නේ බුද්ධිය කියන එක වැදගත් ලක්ෂාන් මහත්මයා. මොකද දැන් අද ජීවත් වෙන්න බෑ ප්‍රායෝගික බුද්ධියක් නැති කෙනෙක්. එහෙමයි. ඉතින් ප්‍රායෝගික බුද්ධිය කියන එක හැමතැනම තියෙන්න ඕන. ඒ කියන්නේ දැන් කාන්තාවකට වුණත් පුරුෂයෙක්ට වුණත් තමන් එක්කලා කතා කරන්නේ මොන දෙයටද? මෙයා ඕනවට වඩා ලං වෙන්නේ මොකටද කියන එක හැඳින ගැනීමේ හැකියාවක් ඒ කෙනාට තියෙන්න ඕන. එහෙමයි. ඉතින් විවාහක කාන්තාවක් ළඟට යම්කිසි පුරුෂයෙක් විවාහ වෙච්ච හෝ නොවිච්ච කෙනෙක් ලං වෙනවා නම් තේරුම් ගන්න ඕන ඕනවට වැඩිය සෙනෙහස දක්වන්න එන්නේ මාව යම්කිසි විදිහකින් අවභාවිතා කරන්න. එහෙමයි. මාව පාවිච්චි කරන්න වෙන්න පුළුවන්. එහෙමයි. ඉතින් ඒ නිසා අර ඒ අකුසලයේ කරගෙන මුළු ජීවිතේම විඳවලා අන්තිමට තමන්ගේ විවාහ ජීවිතයත් අසාර්ථක කරගෙන ජීවත් වෙනවට වඩා තමන්ට බුද්ධිය පාවිච්චි කරලා කටයුතු කරන්න පුළුවන් නම් ඊටාම වැදගත්. දැන් ඔය මම දන්න පවුලක් තියෙනවා. එහෙමයි. අම්මයි දුවයි පුතයි අම්මයි දුවයි ඒ දෙන්නගේ ස්වාමි පුරුෂයයි හිටියේ. එහෙමයි. ඉතින් මේ මොකද වුනේ අම්මා අනියම් සම්බන්ධතාවයක් පුජ්‍යලයක එක්ක පවත්ලා තියෙනවා. එහෙමයි අපේ හැමදෙරේ. දැන් මොකද වෙලා තියෙන්නේ? ඒ අනියම් සම්බන්ධතාවය අවුරුදු 5ක් 6ක් ගිහිල්ලා දැන් බිඳ වැටිලා තියෙනවා. මොකද ඒ අනියම් සම්බන්ධතාවයේ පවත්වපු ඒ පුරුෂයා විවිධ කාන්තාවන් එක්කලා ඇසුරු කරන කෙනෙක්. එහෙමයි. දැන් ඒ කාන්තාව පශ්චාත්තාපයටපත් වෙනවා. මට අර හිටපු ස්වාමි පුරුෂයාත් නැහැ. මගේ පවුලත් මම කඩාගත්තා. අර සල්ලාලෙක් නිසා කියලා. ඉතින් අර අච්චර වටිනා පෞල් ජීවිතේ අර සල්ලාලෙක්ගේ ලස්සන වචන ටිකකට රැවටිලා. එහෙමයි. ඉතින් ඒ නිසා කාන්තාව හොඳට මතක තියාගන්න ඕනේ ඔය ලස්සන අරුමෝසම් වචන කියලා. පුංචි තෑගි දීලා ඔබව අගේ කිරීම කරලා අපි කියන්නේ අර මුරුංගත්තේ තියනවා කියලා. කාන්තාව හරියට කැමති ඔය මුරුංගත්තේ ඉන්න. නේද? කාන්තාවන් හරි කැමති මුරුංගත්තේ නගින්න. අන්තිමට මුරුංගත්තේ තියලා ඒ වචන වලින් හරඹ කරන මිනිස්සු තමයි වැඩිපුරම ඔබට ද්‍රෝහිකම් කරන්නේ. එහෙමයි. වැඩිපුරම ඔබව අමාරුවේ දාන්නේ. ඉතින් කාන්තාවන්ට විතරක් නෙවෙයි පුරුෂයන්ටත් ඕක එහෙමමයි. ඉතින් ඒ නිසා දෙපාර්ශ්වයේම නේද? දෙපාර්ශ්වයේම මුලේ කල්පනා කරලා හොඳට කල්පනා කරලා විමර්ශන බුද්ධියකින් කටයුතු කරන්න පුළුවන් නම් විවාහ ජීවිතය සමාජ මාධ්‍ය නිසා බිඳ වැටෙන්නේ නැති තරමට වැඩ කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙමයි අපේ හැමදෙරෝනි. ඒ නිසා බුද්ධිමත්ව කටයුතු කරන්න කියන දේ තමයි අපිට මේ කියන්න ඕනේ. අනිත් එක තමයි නවමාධ්‍ය ඇතුලේ ඔබට Facebook පිටුවක් දිහා බැලුවම Facebook ගිණුමක් දිහා බැලුවට පස්සේ ඔබට පුළුවන් වෙන්න ඕනේ මේක ඇත්ත ගිණුමක්ද මේක ව්‍යාජ ගිණුමක්ද මේක ව්‍යාජ පිටුවක්ද කියන දේ තේරුම් ගන්න තරම් ඔබට බුද්ධි මට්ටමක් ඔබ හදා ගන්න. ඒ තරමට ඔබ ඔබේ සාක්ෂරතාවය දියුණු කරගන්න. ඒක ඇත්තටම වෙන්න ඕන දෙයක්. එහෙම නැත්නම් අර නවමාධ්‍ය ඇතුලේ තියෙන හැම දෙයක්ම ඇත්ත නෙමෙයි. නවමාධ්‍ය ඇතුලේ පළ කරන දේවල් හැමදේම ඇත්තම කාරණා නෙමෙයි. අපි දකිනවා සමහර සමාජ මාධ්‍ය පිටුව ඇතුලේ පළ කරන කාරණාවන් මේ තරුණ පිරිස සමහරට hina වෙන්න විහිළුවට පළ කරන කාරණා අපේ හාමුදුරුවනේ සමහර ජාතික පුවත්පත් වල අද වෙද්දී හෙඩ්ලයින් බවට පත් වෙනවා. ඒ තරමට අපේ හාමුදුරුවනේ අපේ රටේ මේ දැනුගත්තයි කියන ඇතැම් පිරිස් පවා කටයුතු කරනවා. ජාතික පුවත්පතක අපේ හාමුදුරුවනේ සංස්කාරකවරයෙක් ඉන්නවා. සෝදුපත් බලන්නෙක් ඉන්නවා. අපේ හාමුදුරුවනේ ඒ සියලු දෙනා වගකීම් විරහිතව කටයුතු කරලා සමහර විට අපේ හාමුදුරුවනේ මේ නවමාධ්‍ය ඇතුලේ පළ කරන මේ අසභ්‍ය වචන තියෙන පෝස්ට් අසභ්‍ය වචන වලින් එකතු වෙලා තියෙන කන්ටෙන්ට් අපේ හාමුදුරනේ ජාතික පුවත්පත්වල අද හෙඩ්ලයින් බවට පත් වෙනවා. ඒ ජාතික පුවත්පත් පත්තර කියවන වැඩසටහන් වල සමාජ මාධ්‍ය පිටුවලටත් එකතු වෙනවා. අපේ හාමුදුරනේ මේ මෙහෙම වරදින්න පුළුවන්ද? මේ තරම්ම වගකීම් විරහිතව කටයුතු කරන්න පුළුවන්ද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඔව් ලක්ෂාන් මහත්මයා දැන් අර කිව්වා වගේ පත්තරයට තෝරගත්තාම ඒක සංස්කාරකවරයෙක් ඉන්නවා ඊට පස්සේ අර කියන විදිහට සෝදුපත් බලන්නෙක් ඉන්නවා ඒකත් මුද්‍රණය කරලා දැන් ඔය සමාජ මාධ්‍යයේම ඉන්න බොහෝ දෙනෙක් නවමාධ්‍ය අවකාශය තුල හොඳ වැඩකාරයෝ තමයි ඔය පත්‍ර කියවන්නේ. ඉතින් ඒ තියද්දිත් උදේ පාන්දර ඔය වගේ ප්‍රවෘත්ති අපිත් දැකලා තියෙනවා ඒ වගේ කියවනවා. එහෙමයි.
ඉතින් ඇත්තටම අර විචාරශීලී විමර්ශනශීලී බුද්ධියක් නැතිකම නිසා තමයි ඒ තැනට පත්තරේ විස්තර කියවන අයටත් වෙලා තියෙන්නේ. එහෙමයි. පත්තරේ ලියන අය අපි හවුරුනේ. පත්තරේ තනිකරම අර හරි වැරද්ද හොයලා බලන්නේ නැහැ. සමාජ මාධ්‍යයේ මොකක් හරි කන්ටෙන්ට් එකක් තියෙනවා. ඒක එහෙම් පිටින්ම gediya පිටින් ගන්නවා. ඒක පබ්ලිෂ් කරනවා. එහෙමයි. ඉතින් ඒක තමයි අර වෙලා තියෙන දැන් විචාරශීලී බුද්ධියකින් තොරව කටයුතු කිරීමේ භයානකකම. දැන් අර අපි කිව්වනේ මානව වර්ගයාගේ ස්වභාවය තමයි අනුන්ගේ උපදූප හොයන එක. එහෙමයි. ඉතින් දැන් ප්‍රධාන මාධ්‍යෙත් අපි දකිනවා මේ කොහේවත් යන මිනිස්සු ටිකක් ගෙන්නගෙන අර මිනිස්සුන්ගේ වටිනාම ගුවන් කාලය. එහෙමයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් රෑ 8 9 10 කියලා කියන්නේ මිනිස්සු වැඩිපුරම රූපවාහිනියත් බලන වෙලාව. එහෙමයි. ඉතින් ඒ අවකාශය තුල මොකද කරන්නේ? කොහේවත් ඉන්න ඔය කලාකාමීන් කියන පිරිසක් ගෙන්නගෙන කලාකරුවෝ කියලා පිරිසක් ගෙන්නගෙන ඔය විවිධාකාර ඕපදූප. අරයට වෙච්ච දේ, මෙයාට වෙච්ච දේ, අරයට මොකද්ද උනේ, මෙයාට මොකද උනේ කියලා ඉතින් අර වටිනාම ගුවන් කාලයේ රටේ කාබාසිනියා කරනවා ගොඩාක් මාධ්‍ය. එහෙමයි. ඉතින් ඇත්තටම එවැනි වටිනා ගුවන් කාලයක් අර වගේ ඕපදූප කතා කරන්න. අනුන්ගේ දේවල් උලුප්පලා ඒවා පෙන්නලා හාස්‍ය රසයේ බොරුවට ගන්න. ඉතින් මේවා නිසා තමයි ඇත්තටම අපේ රටවල් මෙච්චර පරිහානියටපත් වෙලා තියෙන්නේ. එහෙමයි අපේ හැමදෙම. මොකද මම හැම වෙලාවකම හිතන දෙයක් තමයි මේ රූපවාහිනිය කියන එක, ගුවන් විදුලිය කියන එක රටේ ප්‍රගමණයට ප්‍රබල වශයෙන් දායක වෙන දෙයක්. ඇත්ත අපේ හැමදෙම. මොකද රූපවාහිනිය කියන දේ දරුවෝ විශාල ප්‍රමාණයක් නරඹනවා. තරුණ ප්‍රජාව රූපවාහිනියත් එක්කලා බැඳිලා ඉන්නවා. ගෙවල් වල මේ රූපවාහිනිය නිරන්තරයෙන් බලනවා. එතකොට ඒ රූපවාහිනිය තුලින් වැඩිපුරම සම්ප්‍රේෂණය කරන්නේ අඩනිරුවත් දර්ශන නම්, රාගික දර්ශන නම්, මිනිසුන්ගේ මනස කුරුවල් කරවන දර්ශන නම්, ඒ තුලින් නූතන හැදෙන પરම්පරාව විනාශයට යෑම වළක්වන්න බෑ. එහෙමයි අපේ. ඉතින් ඇත්තටම ඒ මාධ්‍යවලට ලොකු වගකීමක් තියෙනවා. වගකීම් විරහිත විදිහට හැසිරෙන්නේ නැතුව මේ දේවල් හොයලා බලලා කටයුතු කරන්න. පැහැදිලිවම අපේ හැමතුරුනේ. ඉතින් අද දවසේදී අපි සාකච්ඡා කරපු මේ කාරණා ඔබටත් හිතනවා ඇති ඇත්තටම මේක මහජන සංඛ්‍යාතයක් පාවිච්චි කරලා රටටම ලක්ෂ ගාණක් පිරිසට තව මිලියන ගාණක් මේ රටේ රූපවාහිනී නරඹන පිරිසට දෙන්න තිබුණා නම් වටිනව නේද කියලා. ඇත්තට මේක ඇත්ත. ඉතින් දසත ඉදිරියට රූපවාහිනී මාධ්‍ය කලාව ඇතුලේ වැඩක් කරන්න සූදානම්ෙන් ඉන්නවා. අපි ඒක ඉදිරියට බලමු. ඉතින් අපේ හාමුදුරුවනේ එහෙමනම් අපි අද දවසේ සාකච්ඡාව නිමා කරගමු. ඔබ වහන්සේට බොහොම පින් අද දවසේදී මේ විදිහට අද අපේ සාකච්ඡාවට වැඩම කරාට අපේ හාමුදුරුවනේ මේ වැඩසටහන අවසන් කරද්දී ඔබ වහන්සේට යම්කිසි කාරණාවක් ඇති අවසාන වශයෙන් සඳහන් කරන්න. ඒකට අපි ඉඩක්කමු. අර මම මුලින්ම කිව්වා වගේ ජංගම දුරකථනයේ අන්තර්ජාලය කියන එක පාප මිත්‍රයෙක් කරගන්න එපා. එහෙමයි. පුළුවන් තරමට ජංගම දුරකථනයේ අන්තර්ජාලය, නවමාධ්‍ය අවකාශය, සමාජ මාධ්‍ය මේවා කල්යාණ මිත්‍රයෝ කරගන්න. එහෙමයි. දකින්නකොට හොඳ දෙයක් ඒක ඔබේ කරගෙන බෙදා ගන්න. දැන් ධර්ම දානය කියලා කියන්නේ ලෝකයේ වටිනාම දානයන් අතුරින් ඉහළම දානය තමයි ධර්ම දානය කියලා කියන්නේ. කවුරු හරි බණපදයක් දාලා තියෙනවා නම්, වටිනා ගුණාංගයක් දාලා තියෙනවා නම් ඒක ෂෙයා කරන්න. එහෙමයි. ඒක අගය කරන්න. ඔබට අදහසක් එනවා නම් අඩු ගානේ තෙරුවන් සරණයි මේක හොඳයි කියලා හරි කමෙන්ට් එකක් දාන්න. එතකොට අර බුදු ගුණ හරි හොඳ දෙයක් හරි සමාජගත කරන කෙනා තව දුරටත් ඒකෙන් එයා තව දුරටත් ඒක දිගටම කරනවා. නිරන්තරයෙන් ඒක කරගෙන. ඔව් ඒ පුජ්‍යලයා ඒ තුලින් ආත්ම තෘප්තියක් ලබනවා. අර කුණු රසයට ලොල් වෙලා අනුන්ගේ උපදූප එහෙම නැත්නම් නිර්වත් දර්ශන ඔය නිර්වතින් නටන නලගනන් වගේ තරුණියන්ගේ ඒ විප්‍රකාර දර්ශන ඒවා ෂෙයා කරන්න ඒවට ලයික් කරන්න යන්නේ නැතුව හොඳ දේවල් අගය කරන්න. හොඳ දේවල් එක්කලා ඉන්න. ජංගම දුරකථනය කියලා කියන්නේ කල්යාණ මිත්‍රයෙක්. ඒ කල්යාණ මිත්‍රත්වය ඔබ මත තමයි තීරණය වෙන්නේ. ඔබේ භාවිතය මත තමයි තීරණය වෙන්නේ. ඉතින් ඒ නිසා ඔබට පුළුවන්කමක් තියෙන්න ඕනේ, ඔබට බුද්ධියක් තියෙන්න ඕන මේ අන්තර්ජාලය, මේ නවමාධ්‍ය අවකාශය මම භාවිතා කරන්නේ කොහොමද? ඒක මගේ පවුලට බාධාවක් නොවන විදිහට,
මගේ අනාගත ජීවිතයට බාධාවක් නොවන විදිහට වෙන්න ඕන. දැන් එහෙමයි. ඇතැම් ආදරවන්තයින් හිටියා අදටත් ඒ අයට පාරක බැහැලා යන්න බෑ. ඇයි? ඒ අය අතීතයේ සමාජ මාධ්‍ය වලට යොමු කරගෙන තිබුණු වීඩියෝ දර්ශන නිසා. එහෙමයි. ඉතින් ඒ අය අම්මා කෙනෙක් වුණාම තාත්තා කෙනෙක් වුණාම ඒ අයට අර අපි කියන්නේ රෙද්දක් හැට්ටයක් ඇඳගෙන පාරේ යන්න පුළුවන්ද කියලා. එහෙමයි. ඉතින් එවැනි தත්ත්වයට වැඩ කරන්න එපා. මේ සමාජ මාධ්‍ය මේ ජංගම දුරකථනයේ ඔබ නිසි විදිහට භාවිතා කරලා ගුණවන්ත දරුවෝ විදිහට හොඳ දෙයක්ම මේ තුලින් නිර්මාණය කරගන්න. හොඳ දෙයක්ම මේ තුලින් සමාජගත කරන්න කියලා අවසාන වශයෙන් මතක් කරනවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. එමේ අපේ හාමුදුරනේ දැන් අපිට අවසානයේ වහන්සේ කිව්වා වගේ ඔබ තාත්තා කෙනෙක් වෙච්ච දවසක පුතාගේ තාත්තා හොඳ මිනිස්සෙක්, පුතාගේ අම්මා හොඳ කෙනෙක්. එහෙම අහන්න පුළුවන් නම් දරුවන්ට ඒක හරි වටිනවා. ඉතින් අන්නේ විදිහට අද හැසිරෙන්න හෙට දවසේ ඔබේ දරුවන්ට ඒ වචන අහන්න ඉඩ හදන්න. ඉතින් අපි ඔබට බොහෝම දයාවෙන් ඔබට බොහෝම කරුණාවෙන් මේ සාකච්ඡාවක් දවසේ අරගෙන ආවේ. එහෙම නැතුව මේ ඔබෙන් ජංගම දුරකථනය ඉවත් කරන්න මේක වැඩක් නැහැ Facebook ගිනුමින් ඉවත් වෙන්න එහෙම කියන නෙමෙයි අපි. මේක පරිස්සමට ඔබ දිහාම බලන්න. මෙච්චර කාලයක් ওই වැරද්ද ඔබේ අතින් උනා වෙන්න පුළුවන්. නමුත් අද ඉඳන් අපි නිවැරදි වෙමු. පවුල ගැන හිතමු. Tamanගේ සබඳතා ගැන හිතමු. දුර ඉන්න එහෙම නැත්නම් රටින් රටක ඉන්න ළඟ ඉන්න සබඳතා වගේ හිතන් ඉන්න පිරිසකින් ඈත් වෙලා ඔබ ඔබේ පවුල ගැන හිතන්න. ළඟම ඉන්න සබඳතා රැක ගන්න, පරිස්සම් කරගන්න. ඒ විතරක්ම නෙමෙයි නව තාක්ෂණය, එහෙම නැත්නම් මේ කෘත්‍රිම බුද්ධිය මේ දේවල් එක්ක අපිට පුළුවන් මනුස්සකම අවදි කරන්න. මිනිස්සුන්ගේ හිතේ ඇති නොවුණු ශ්‍රද්ධාව ඇති කරන්න, මිනිස්සුන්ගේ හිතේ ඇති නොවුණු භක්තියක් ඇති කරන්න, ඇති නොවුණු මනුස්සකම ඇති කරන්න ඔබට පුළුවන් මේ නව මාධ්‍යත් එක්ක එකතු වෙලා විශේෂයෙන්ම chat GPT වගේ තාක්ෂණයන් එහෙම නැත්නම් AI තාක්ෂණයන් එකතු කරලා ඔබට පුළුවන් ලස්සන නිර්මාණ කරන්න. අන්න එහෙම නිර්මාණ වලින් මේ සමාජයේ ලස්සන තැනක් කරමු. ඒ වෙනුවෙන් ඔබේ දායකත්වයේ තරුණ පිරිස විදිහට ලබා දෙන්න. ඒක අපිට ප්‍රශංසනීය කාර්යයක් බවට අනාගතයේ දවසක ඔබ වගේ කරાવી. අන්න එහෙම හොඳ දේවල් කරන්න, හොඳ දේවල් වලින් ඔබේ මනස පුරව ගන්න ජංගම දුරකථනය ඔබේ ළඟින් තියාගන්න. අන්න ඒ විදිහට කියලා තමයි ඔබට අපි මතක් කරන්නේ අද දවසේ වැඩසටහනත් එක්ක. එහෙමනම් අපි බොහෝම ගෞරවයෙන් අපේ ස්වාමින් වහන්සේට පුණ්‍යානුමෝදනා කරනවා. අද දවසේදීත් අපට බොහොම අනුකම්පාවෙන් බොහොම කාර්යබහුල ජීවිතයක් අපේ ස්වාමින් වහන්සේ ගත කරන්නේ. මොකද කොළඹ ප්‍රධාන පන්සලක ගෞරවනීය විහාරාධිපති ස්වාමින් වහන්සේ නමක් විදිහට, ඒ වගේම කොළඹ ප්‍රධාන පාසලක අපේ ආචාර්ය වහන්සේ නමක් විදිහට බොහොම කාර්යබහුලයි. ඒ කොච්චර වැඩ කටයුතු තිබුණත් දසතට ඔබ වහන්සේ වැඩම කරන්නේ බොහොම දයාවෙන්, අනුකම්පාවෙන්, කරුණාවෙන්. ඔබ වහන්සේගේ සියලුම කටයුතු මේ ආගමික ශාසනික මෙහෙවර මේ මාතෘ භූමියට තවත් බොහෝ කාලයක් සලසන්න ඔබ වහන්සේට ශක්තිය, ධෛර්යය, වාසනාව සැලසෙන්න කියලා අද දවසේදී අපි ධර්ම දාණයෙන්, ධර්ම සාකච්ඡාමය විදිහට ධර්ම ශ්‍රවණයෙන් රැස් කරගත්තා වූ සියලු පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරනවා. ඒත් එක්කම දසත ලංකා නිවුස් අපේ නිර්මාතෘතුමා, මේ සංකල්පයන්නේ නිර්මාතෘතුමා, දසත නාලිකාව මේ වැඩසටහනේ නිෂ්පාදකතුමන් ඇතුළු සමස්ත කැමරා ශිල්පීන්, තාක්ෂණික ශිල්පීන් මේ හැමෝම වැඩ නිමා කරලා ගෙදර ගිහින් පහසුවෙන් ඉන්න වෙලාවේ මේ වැඩ කරන්නේ ඔබ වෙනුවෙන්. ඉතින් ඔවුන් හැමදෙනාටමත් අපි පුණ්‍යානුමෝදනා කරනවා. ඔවුන් හැමදෙනාටම ජීවිතවල යහපතම ප්‍රාර්ථනා කරමින්, ඔබේ ජීවිතේත් යහපතම ප්‍රාර්ථනා කරමින් අද දවසේ අපි දෙවන සිතට ධම්සසිලක් වැඩසටහන නිමා කරන්නේ. ලබන සතියේ සුපුරුදු වෙලාවට හමු වෙන බලාපොරොත්තු වෙන්නේ. හැමදෙනාටම තෙරුවන් සරණයි. දෙවන සිතට දහම් සිසිලා එදිනෙදා අභියෝග දහමින් දිනන්න අත්වැලා